හොඳයි. අපොත දැන් අද දවසේ අපි සාකච්ඡා කරනවා අලුත් කොටස් කීපයක්. ඒ කියන්නේ දැන් අද දවසේ මේ මම චුට්ටක් ඉලෙක්ට්‍රිසිටි පැත්තට යන්න අදහස් කළා. දැන් ගිය සතිය අපි ওই වැඩේ පටන් ගත්තා. ටික වෙලාවක් ඇතුළත පවර් කට් එකක් වෙලා පොඩි සීන් එකක් වෙලා පන්ති වැඩ ටික හොඳට අලවීමක් වුණා. හරියට කරගන්න බැරිුණා නේද? එතකොට අද අපි ඒ නිසා ඒ අලවිච්ච කොටස ළඟ ඉඳලා අපි චුට්ටක් වැඩ ටික ආරම්භ කරන්න උත්සාහ කරනවා. පොතේ මේ මම එනවා කතා කරන අද දවසේ ප්‍රතිරෝධක පිළිබඳව, ප්‍රතිරෝධක ඒ වගේම දාරිත්‍රක ඒ වගේම ප්‍රේරක ගැන මම කතා කරන්න උත්සාහ කරනවා. දැන් ඔයාලා පොතේ අද දවසේ වැඩවලට සම්බන්ධ වෙද්දී ගන්නකො ඔයාලා සටහන් ලියන්න ඔයාලා ළඟ ගන්න කොළ හරි පොතක් හරි තියෙනවනේ. හරි ඒ ටික අතල ගන්නකො. මොකද මම ඒ වගේ නෝට් කරන්න පුළුවන් විදිහට තමයි අද දවසේ වැඩ ටික මම පැහැදිලි කරගෙන යන්නේ. මම මෙහෙම පැහැදිලි කරන්න කල දවසේ කතන්දරේ මුලින්ම පොතේ දැන් අපි ගනිමු දාරිත්‍රකයන් ගනිමුකෝ. හරිද? දැන් දාරිත්‍රකයක් අරගෙන දාරිත්‍රකයක් අපි දාරිත්‍රකයකට අපි සරල ධාරාවක් ලබා දෙනකොට, හරි දාරිත්‍රකයකට අපි දරුවනේ සරල ධාරාවක් ලබා දෙනකොට විශේෂයෙන්ම මේ ඔය දාරිත්‍රකය මේ එකෙන් මෙහෙම දැන් මේ අපි ගත්තොත් මේ දාරිත්‍රකයක්, මේක දාරිත්‍රකයක් කියනකො මේ දාරිත්‍රකයට අපි සරල ධාරාවක් ලබා දෙනවා. හරිද? සරල ධාරාවක් ලබා දෙනවා මේ දාරිත්‍රකයට. මේක C කියලා දාරිත්‍රකයක් තියෙන. හිතන්න කොහොම ඔය දාරිත්‍රකයට සරල ධාරාවක් නැත්නම් සරල ධාරාව වෝල්ටීයතාවයක් ලබා දෙද්දී දාරිත්‍රකය තුළින් පොදේ සරල ධාරාව ගමන් කරනවද? පරිශුට්ටක් එක කියන්න. දාරිත්‍රකය තුළින් සරල ධාරාව ගමන් කරනවද? හවුද නැද්ද? දාරිත්‍රකයක් කරා සරල ධාරා වෝල්ටීයතාවයක් ලබා දුන්නාම නැත්නම් සරල ධාරාවක් දුන්නට පස්සේ සරල ධාරාව ගමන් කරනවද? මොනවද කියන්න? සරල ධාරාවක් ගමන් කරනවද නැද්ද? හවුද නැද්ද? කට්ටකල දාන්න බලන්න. හවුද නැද්ද? දාරිත්‍රකය හරහා සරල ධාරා වෝල්ටීයතාවයක් යනවද නැද්ද? යනවා කියලා කියනවා. පුතේ යන්නේ නැහැ. යන්නේ නැහැ. හරිද? මතක තියාගන්න දාරිත්‍රකය කරා සරල ධාරා වෝල්ටීයතාවයක් ගමන් කරන්නේ නැහැ. පුතේ දාරිත්‍රක හරහා යන්නේ ප්‍රත්‍යාවර්ත ධාරා වෝල්ටීයතාව විතරයි. සරල ධාරා වෝල්ටීයතාව ගමන් කරන්නේ නැහැ. පැහැදිලිද? එතකොට සරල ධාරා වෝල්ටීයතාව යන්නේ නැහැ. සරල ධාරා වෝල්ටීයතාව යන්නේ නැහැ කියලා කියන්නේ පුතේ දාරිත්‍රකයක් කරහා සරල ධාරා වෝල්ටීයතාවයක් නම් මෙයා ඇතුලේ ආරෝපණ හුමාරුවක් වීම සිද්ධ වුණාද ධාරාවක් ගමන් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම ওই දාරිත්‍රකය හරහා ගමන් කරන වෝල්ටීයතාවය කාලයට අනුරූපීව නැත්නම් කාලයත් එක්ක සංසන්දනය කරුවොත් අපට ලැබෙනවා මෙන්න මෙහෙම කතන්දරයක්. කාලයට එරෙහිව වෝල්ටීයතාව ප්‍රස්ථාරගත කරුවොත් මේ දාරිත්‍රකය හරහා අපි කරන්ට් එක යවනකොට වෝල්ටීයතාවය ක්‍රමානුරූපීව වැඩි වෙනවා. වැඩි වෙලා යම් වෙලාවක නියත වෙනවා. ඔන්නම අපි දකිනවා. ඒ වගේම හරි ඒ වගේම කාලයට එරෙහිව ධාරාව ප්‍රස්ථානගත කෙරුවොත් කරන්ට් එක යවනකොට දරුවනේ මේ දාරිත්‍රක හරහා යන්න පුළුවන් ක්ෂණික ධාරාව ගිහිල්ලා ක්ෂණිකව දරුවනේ මේ ධාරාව ටික අඩු වෙලා ශුන්‍ය වෙලා යනවා. ඒ කියන්නේ දාරිත්‍රකයක් කරහා සරල ධාරාවක් ගමන් කරන්න බෑ. තේරුණාද මම කියවදේ? එතකොට දරුවනේ මේ තියෙන දාරිත්‍රකය ආරෝපණය වෙද්දී වෙන සිද්ධිය. පැහැදිලිද? දාරිත්‍රකයක් ආරෝපණය වෙනකොට අපි දකින්න ඕකේ මෙන්න මේක වෝල්ටීයතාව උඩරිම වෙනවා ධාරාව අවම වෙනවා. මේ තියෙන දරුවනේ මේ තියෙන්නේ දාරිත්‍රකයක් ආරෝපණය වන විට දාරිත්‍රකයක් ආරෝපණය දාරිත්‍රකයක් ආරෝපණය වීම. හරි, දාරිත්‍රකයක් ආරෝපණය වෙද්දී වෝල්ටීයතාව වැඩි වෙනවා ධාරාව අඩු වෙනවා. ඒ වගේමයි දාරිත්‍රකයක් විසර්ජනය වන විට දාරිත්‍රකයක් විසර්ජනය වෙනකොට කාලයත් එක්ක වෝල්ටීයතාවය ගත්තාම අඩු වෙලා ශුන්‍ය වෙලා යනවා. කාලය ගත්තාම ධාරාවක් මේ කාලය ගත්තාම ධාරාවක් එක්ක වෝල්ටීයතාව වැඩි වෙලා නියත වෙනවා. හරිද? ඔන්නම අවස්ථා දෙකක් තියෙනවා. මේක මම හිතන්නේ ඔයාලා දන්නේ. මේක ඔයාලා මේ වෙනකොට තියරි පන්තිවලදී ඉගෙනගෙන ඇති. නැත්තම් මම හිතන්නේ අද ඔන්න මුලින්ම තේරුම් ගත්තා. හරි, අපි චුට්ටක් ඔයක ගැන කතා කරමු. නැත්තම් මේක මෙතනින් හරි පැටලුණොත් තේරෙම ඉවරයි. ලියන්න ඕනේ මෙන්න මෙහෙම. ලියන ටොපික් එක මෙහෙම ලියන්න.
දාරිත්‍රකයා කරහා සරල දහරා ගැලීම කියලා ලියන්න. දාරිත්‍රකයා කරහා සරල දහරා ගැලීම, දාරිත්‍රකයක් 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 කරහා සරල දහරා ගැලීම කියලා දාර ලියන්නක බෙන්නේ මෙහෙම. ඊට මෙහෙම දාරිත්‍රකයා කරහා සරල දහරා නොගලයි, දාරිත්‍රකයා කරහා සරල දහරා නොගලයි, දාරිත්‍රකයා කරහා සරල දහරා නොගලයි, දාරිත්‍රකයා කරහා සරල දහරා නොගලයි. එහිදී වන්නේ එහිදී වන්නේ ආරෝපණ එහිදී වන්නේ ආරෝපණ එහිදී වන්නේ ආරෝපණ හුවමාරුවක් පමණි. ආරෝපණ හුවමාරුවක් පමණි. එහිදී වන්නේ ආරෝපණ හුවමාරුවක් පමණි. ආරෝපණ හුවමාරුවක් පමණි. ආරෝපණ හුවමාරුවක් පමණි. එහිදී වන්නේ ආරෝපණ හුවමාරුවක් පමණි. හරි. ඊට පස්සේ ලියන්න ඔයාලා මේ සර්කිට් එක අඳගන්න. අඳගෙන එයාට යටින් දාරිත්‍රකයක් ආරෝපණය වන විට කියලා මේ දෙන්නා දින්න, විසර්ජනය වන විට කියලා මේ දෙන්නා දින්න. දාරිත්‍රකයක් ආරෝපණය වන විට කියලා මේ දෙන්නා දින්න. විසර්ජනය වන විට කියලා මේ දෙන්නා දින්න. ඉක්මනින් වැඩ කරන්න බලන්න. ඉක්මන් කරන්න. ඉක්මන් කරලා ගන්න. පල් කරගන්න. දාරිත්‍රයක් ආරෝපණය වන විට කියලා දාලා මේ දෙන්න ගත්තා, විසර්ජනය වන විට කියලා මේ දෙන්න ගත්තා. ඉක්මනින් ගන්න බලන්න. ආරෝපණය වන විට සහ විසර්ජනය වන විට කියලා ගන්න බලන්න ගත්ත ටික. ඉවරද? ආරෝපණය වන විට සහ විසර්ජනය වන විට. පරි නොට් කරන්න. ආරෝපණය වන සරි දාරිත්‍රයක ආරෝපණය වන විට සහ විසර්ජනය වන විට කියලා පැහැදිලිව නොට් කරන්න.
තවත් නෝට් කරන ඉන්නවද? ලියන ඉන්නවද නෑනේ? හරි. ඉක්මනින් අඩුපාඩු තියෙන හදාගන්න. හොඳයි. දැන් අපි මේ කතා කළේ දාරිත්‍රකයක් ආරෝපණය වන විට කොහොමද හැසිරීම, විසර්ජනය වන විට කොහොමද හැසිරීම කියලා. දැන් මෙතනදීම පුතේ ඔයාලා ඉගෙනගෙන ඇති මතක තියෙනවා නම් මතක් කරගනිමු අපි. මොකද මේ ඔය දාරිත්‍රක හා සම්බන්ධයෙන් දැන් ඔයාලා මේ දැන් ඕක ඔයාලාගේ තියරි පාණ්ඩිති වල මුල් හරිය සාකච්ඡා කරන කොටසක් නේ පුතේ. දැන් ඔයාලා අහලා තියෙනවද පුතේ දාරිත්‍රක හා සම්බන්ධයෙන් කාල නියතිය කියලා වචනයක්? කාල නියතය, කාලනීයතය අහලා තියෙනවද නැද්ද? කාලනීයතිය කියලා වචනයක් අහලා තියෙනවද පුතේ? කාලනීයතිය නැද්ද? හරි. එහෙනම් රයිට්. එහෙනම් මම අද වෙලාවට මම අද මේ පාඩම පටන් ගන්න ලෑස්ති කරේ. දැන් චිත්ත කහගෙන ඉන්න. එහෙනම් මට ටිකක් විස්තර සහිත මේ පාඩමේ වැඩ ටික කියලා දෙන්න වෙයි වගේ. නේද? හරි. විස්තර සහිතවම කියලා දෙන්න වෙයි වගේ. මම මේකේ මේ මූලික කරුණු ටිකක් කතා කරන්න ගත්ත. නමුත් මට ඒක ලොකුවට විස්තරයක් කතා කරන්න නෙමෙයි බලාපොරොත්තු වෙන්නේ. නමුත් එහෙම කතා කරන්න වෙයි වගේ. හරි. දැන් හොඳට අහගෙන ඉන්නකෝ. හරි. මම එනවා මේ කොටු මේ තොරතුරු සියල්ල සැකෙවීම විස්තර කරන්න. හරි. දැන් පොතේ දාරිත්‍රකයක් ගත්තට පස්සේ, හරි, දාරිත්‍රකයක් දැන් සම්පූර්ණයෙන්ම විසර්ජනය වෙච්ච බහැපු ඒක දාරිත්‍රකයක් කියන්නේ අපි දන්නවනේ මේ ආරෝපණ తాවකාලිකව ගබඩා කරගන්න පුළුවන් කරේක් නෙමෙයි දාරිත්‍රකයක් කියන්නේ. ඒ කියන්නේ දැන් ආරෝපණ తాවකාලිකව ගබඩා කරගන්න පුළුවන් කෙනෙක් නේ අපි දාරිත්‍රකයක් කියන්නේ. එතකොට ඔය දාරිත්‍රකයක දරුවනේ මේ ආරෝපණය වෙනකොට දාරිත්‍රකයක් 163.2කින් ආරෝපණය වීමට ගතවන කාලය, දාරිත්‍රකයක් දරුවනේ 163.2කින් ආරෝපණය වීමට ගතවන කාලයට අපි කියනවා නමක් කොසේ කාල නියතය කියලා. කාල නියතය. හරිද? කාල නියතය කැපිටල් T කියලා අපි හඳුනාගන්නේ. ඒ කියන්නේ පොතේ දාරිත්‍රකයක් එයාගේ මුළු ආරෝපණයෙන් 163.2 ආරෝපණය වෙන්න යන කාලය. ඒක T කියලා ගත්තොත් පුතේ T සමානයි RC කියලා අපි ගන්නවා. හරිද? එතකොට මෙතනදී T කියන්නේ පුතේ කාල නියතය. T කියන්නේ කාල නියතය. R කියන්නේ ඔය දාරිත්‍රකයට සම්බන්ධව පවතින ප්‍රතිරෝධකය නැත්නම් ප්‍රතිරෝධය. C කියන්නේ පුතේ දාරිත්‍රකයේ ධාරණාව. මම මෙතනදී තව කුංචි දෙයක් කියන්නම්. මොකක්ද පුතේ ධාරණාව කියන්නේ? ධාරණාව කියන දාරිත්‍රකයක ධාරිතාවයට. දැන් දාරිත්‍රකයක් ගමුකෝ මෙහෙම. දාරිත්‍රකයන් අතර පස්සේ මෙහෙම මේ තියෙන සමාන්තර තහඩු දාරිත්‍රකයක්. ඔය දාරිත්‍රකයේ තියෙනවා පොදේ තහඩු දෙකක්. මේ තියෙන තහඩුවේ ආරෝපණය අපි ධන කියලා ගත්තොත්, මේ තහඩුවේ ආරෝපණය ඍණ කියලා ගත්තොත්, හරිද? මේ තහඩු දෙක අතර දුර සිම්පල් d කියලා ගත්තොත්, මේ තහඩුවක ක්‍රියාකාරී ක්ෂේත්‍රපදයේ කැපිටල් A කියලා ගත්තොත්, තහඩු දෙක අතර මාධ්‍යයේ පාරවේද්‍යතාවයේ පුතා එප්සයිලන් කියලා ගත්තොත්, හරිද? මම කියන්නම් සිම්පල් D කියන්නේ තහඩු දෙක අතර පරතරය. කැපිටල් A කියන්නේ පුතේ තහඩුවක ක්‍රියාකාරී ක්ෂේත්‍රඵලය. තහඩුවක ක්‍රියාකාරී ක්ෂේත්‍රඵලය. හරිද? ඊට පස්සේ එප්සයිලන් කියන්නේ ඔය තහඩු දෙක අතරට දාලා තියෙන පොතේ මාධ්‍යයේ පාරවේද්‍යතාව. මාධ්‍යයේ පාරවේද්‍යතාව. හරිද? කොහොම වෙනකොට ඔය තහඩු දෙක අතර ධාරණාව නැත්තම් ධාරිතාව C කිව්වොත්, C කියන්නේ පුතේ ඒ ε යට C කියලා අපි කියනවා. මෙයාට C කියලා කියන්නේ තහඩුවේ ධාරිතාව නැත්තම් ධාරණාවයි. ධාරිතාව නැත්තම් ධාරණාවයි. එතකොට පුතේ දාරිත්‍රකයක තහඩු දෙක අතර වෝල්ටීයතාවය
වෝල්ට් එකකින් ඉහළ නැන්වීමට අවශ්‍ය ආරෝපණ ප්‍රමාණයට අපි නමක් කියනවා දහරිතාව කියලා නැත්නම් දහරණාව කියලා. පැහැදිලිනේ? එතකොට දහරිතාව නැත්නම් දහරණාව සඳහා රඳා පවතින සාධක තමයි අපි ඔය කතා කළේ. සාධක තියෙනවා තුනක්. ඒ උත්සයලනෙඩි දාරිත්‍රකයක දාරිතාව කෙරෙහි බලපාන සාධක තුනයි. එයාගේ කැපිටල් කේ කියන්නේ තහඩුවක ක්‍රියාකාරී ක්ෂේත්‍රඵලය. එප්සයිලන් කියන්නේ තහඩු දෙක අතර මාධ්‍යයේ පාරවේද්‍යතාව. සිම්පල් ඩී කියන්නේ පොතේ තහඩු දෙක අතර පරතරය. පැහැදිලිද? හරි. අපි ඔය ටික පොඩ්ඩක් ගොනු කරලා ලියාගනිමු. මෙහෙම කරමු පුතේ. ටොපික් එක ලියන්න ඔයා මුලින්ම කාල නියතය කියලා. කාල නියතය. හරි. කැපිටල් ටී කියලා දාගන්නක වරහන් ඇතුලේ කාල නියතය කියලා දාලා. ඉවරද? හරි, මේ නෝට් එක ලස්සනට තියාගන්න. මම ඒ නෝට් එක පිළිවෙල දෙන්නම්. කාල නියතය කැපිටල් ටී. දරුවෙක් කියන සර් කැඩි කැඩි ඇහෙන්නේ කියලා. පොඩක් හෙවුණ පොතේ ක්ලාස් එකෙන් ඔයා ලොග් අවුට් වෙලා ආයෙ ලොගින් වෙන්නකො. එතකොට හරියයි. මොකද ඔය සමහර වෙලාවට දැන් ඔය මේ ඒ කියන්නේ දැන් ඔය සිග්නල් වල පොඩි පොඩි ජෑම් බීම් සිද්ධ වීමත් එක්ක එහෙම වෙනවා. අනිත් පැයටත් මම කතා කරනකොට කැඩි කැඩි දෙහන්නේ. කවිෂ මට පොඩ්ඩක් කියන්න පොතේ බලන්න කතා කරද්දී කැඩි කැඩි දෙහන්නේ. ශෂි කෂාන් මට චුට්ටක් කියන්න පොතේ කැඩි කැඩි එහෙනවානේ. ඒ මොකද වෙන්නේ? ඉතින් බලන්න පොඩ්ඩක්. රයිට්. දැන් බලන්න කොහොමද තත්ත කියලා. දැන් කතා කරද්දි ඔයාලට කැඩි කැඩි දැනෙන්නේ. රයිට්. ශෂි කශාන්ට නම් ගැටලුවක් නැහැ කියලා කියනවා. කවිෂ මට පොඩ්ඩක් කියන්න. ලසිඳු ආපහු මට කියන්න බලන්න කතා කරද්දි කැඩි කැඩි දැනෙන්නේ. තාම මේ ප්‍රශ්න තියෙනවද? මම කතා කරද්දි කැඩි කැඩි දැනෙන්නේ. හරි, ඔයාලා ලියාගන්නකො ටොපික් එක කාල නියතය කියලා. වරහන් ඇතුලේ කැපිටල් ටී කියලා දාගන්න. කාල නියතය වරහන් ඇතුලේ දාන්න කැපිටල් ටී කියලා. හරි, දැන් ගැටලුවක් නැද්ද පුතේ? මට චුට්ටක් කියන්න, මම දැනුවත් කරන්න. ඔව්, මං චුට්ටක් ඉන්න බලන්න. ඔයාලා බැක් කළා ආපහු සෙට් වෙන්නකෝ. ඒක හරියයි සමහර විට. හරි, ක්ලාස් එකෙන් ලොග් අවුට් වෙලා ලොගින් වෙන්නකෝ. ඒක හරියයි. පොඩ්ඩ බලන්න, මං චුට්ටක් ඉන්න. හරි, ලසිදු ආවා. ලසිදු පුතේ බලන්න, මට බලන්න කියන්න. දැන් මම කතා කර දැවට කැඩි කැඩි දැහන්නේ. ලසිදුට ප්‍රශ්න තියෙනවද? ශෂි ප්‍රශාන්ත නම් ගැටලුවක් නැහැ කියලා කිව්වම හිතන්නේ ලසිදුට. හරිද? කතා කරද්දි පැහැදිලිද? ආරයිට්. හරි හරි. කවිෂ තව ආවෙ නැද්ද ක්ලාස් එකට? කවිෂ එන්න ක්ලාස් එකට. කවිෂ ටක් ගලින්න. හරි, කවිෂාව ක්ලාස් එකට. හරි, දැන් කට්ටිය ආවද? හරිනේ, රයිට්. කවිෂ දැන් පැහැදිලිද? මම කතා කරනකොට අවුල්ද ආය නැති වෙද නේද? හරි, අපි වැඩි පටන් අරගෙන යමු. ලියන්න පුතේ ටොපික් එක කාල නියතය වරහන් ඇතුලේ කැපිටල් ටී කියලා දාන්න. දාලා ලියන්න මෙන්න මෙහෙම. මොකද්ද කාල නියතය කියන්නේ කියලා ලියන්න පුතේ. මෙහෙම ලියන්න. දැන් සම්පූර්ණයෙන්ම විසර්ජනීය වී ඇති. මේ වාක්‍ය ලියන්න.
සම්පූර්ණයෙන්ම විසර්ජනීය වී ඇති සම්පූර්ණයෙන්ම විසර්ජනීය වී ඇති දාරිත්‍රකයක් සම්පූර්ණයෙන්ම විසර්ජනීය වී ඇති දාරිත්‍රකයක් සම්පූර්ණයෙන්ම විසර්ජනීය වී ඇති දාරිත්‍රකයක් විසර්ජනීය වී ඇති දාරිත්‍රකයක් දාරිත්‍රකයක් එයට යොදන වෝල්ටීයතාවයෙන් එයට යොදන වෝල්ටීයතාවයෙන් එයට යොදන වෝල්ටීයතාවයෙන් 63.2ක් 63.2ක් ආරෝපණය වීමට 63.2ක් ආරෝපණය වීමට ගතවන කාලය ආරෝපණය වීමට ගතවන කාලය ආරෝපණය වීමට ගතවන කාලය කාල නියතයයි කාල නියතයයි කාල නියතයයි එය තත්පරවලින් මනිනු ලබයි එය තත්පරවලින් මනිනු ලබයි එය තත්පරවලින් මනිනු ලබයි හරි පොතේ යටින් ලියන්න T සමානයි RC කියලා ලියන්න T සමානයි RC කියලා ලියලා කොටු කරගන්න T සමානයි RC ප්‍රකාශනයේ කොටු කරන්න හරි ඊට පස්සේ පොතේ කොටස් ටික නම් කරගන්න T කියලා කියන්නේ කාල නියතය T කියන්නේ කාල නියතය R කියන්නේ ප්‍රතිරෝධකය ප්‍රතිරෝධය R කියන්නේ ප්‍රතිරෝධය R ප්‍රතිරෝධය C කියන්නේ දහරණාව C කියන්නේ දහරණාව C කියන්නේ දහරණාව C කියන්නේ දහරණාව හරි හොඳයි ඔන්න දැන් අපි මේක නෝට් කළා හරි දැන් ඊට පස්සේ හරි දැන් ඊට පස්සේ පොදේ මම දෙන්නම් පුංචි ගානක් ඔතෙන්ට අදාළව අපඩගෙන ඊට කලින් මම දෙන්නම් මෙහෙම ඊට කලින් මම දෙන්නම් මොකක්ද ධාරණාව කියන්නේ කියලා ධාරිත්‍රකයක ධාරණාව එහෙම නැත්නම් ධාරිතාව කියන්නේ මොකක්ද කියලා අපි පොඩ්ඩක් කතා කරමු හරිද රයිට් ලියන්න පොදේ ඊළඟ ටොපික් එක ධාරණාව ටොපික් එක ලියන්න පොදේ ධාරණාව ඇලහිරක් ගහලා ලියන්න ධාරිතාව ධාරණාව ඇලහිරක් ගහලා ලියන්න ධාරිතාව හරි මොකක්ද පොතේ ධාරිත්‍රකයක ධාරිතාව නැත්නම් ධාරණාව කියන්නේ කියලා අපි බලමු හරි පොතේ ධාරිත්‍රකයක ධාරණාව නැත්නම් ධාරිතාව දැන් ධාරණාව නැත්නම් ධාරිතාව කියන පොතේ මෙන්න මේ ධාරිත්‍රකයේ තහඩු දෙක අතර වෝල්ටීයතාවය වෝල්ට් එකකින් ඉහළ නැංවීම සඳහා ලබා දෙන්නට අවශ්‍ය ආරෝපණ ප්‍රමාණය තමයි පොතේ අපි ධාරණාවක් නැත්නම් ධාරිතාවය කියලා කියන්නේ තහඩු දෙක අතර වෝල්ටීයතාවය වෝල්ට් එකකින් ඉහළ නැංවීම සඳහා ලබා දිය යුතු ආරෝපණ ප්‍රමාණය තමයි පුතේ ධාරණාව නැත්නම් ධාරිතාව කියන්නේ. ඒක මනින්න පුතේ අපි ෆැරඩ් වලින් ධාරණාව නැත්නම් ධාරිතාව මනින්න ෆැරඩ් වලින්. පැහැදිලිද? හරි. මට පොඩ්ඩක් කියන්න මේ ඔයාලට අපි මේ පන්තියේ ඉලෙක්ට්‍රිකල් කොටස සාකච්ඡා කරාද මම මීට කලින් කොතනක හරි? ඉලෙක්ට්‍රිකල් කොටස මම මීට කලින් කොහේ හරි තැනක කතා කළාද රිවිෂන් වල අපි කොහේ හරි තැනක නෑ නේද? මට මතක විදිහට නැහැ.
නෑනේ රයිට් හරි. එහෙනම් අපි ජූලි මාසයේ හරි ජූලි මාසයේ මම ඉලෙක්ට්‍රිකල් වල අවශ්‍ය මුල්ම කොටස් ටික ඉඳලා ඉලෙක්ට්‍රිකල් වල වැඩ ටික අපි කතා කරගෙන යමු. හරි රයිට් හරි මට එක මතක් කරගන්න හොඳයි. රයිට් දහරිනා දහරතාව නැත්නම් දහරනාව රයිට් හරි. එතකොට අපි කිව්වා දරුවනේ දාරිත්‍රකයක තහඩු දෙක අතර වෝල්ටීයතාවය වෝල්ටේජකින් ඉහළ නංවන්න අවශ්‍ය ආරෝපණ ප්‍රමාණය තමයි ධාරිතාව නැත්තම් ධාරණාව කියන්නේ. ඒක මනින්නේ ඕම් මෙසල් මෙමි ෆැරඩ් වලින් කියලා කිව්වා. ඒක මනින්නේ ෆැරඩ් වලින්. ෆැරඩ් වලින් තමයි මනින්නේ. හරි. ලියන්න පොඩි මෙන්න මෙහෙම. ධාරණාව නැත්තම් ධාරිතාව කියලා ලිව්වනේ. ලියන්න මෙන්න මෙහෙම. මෙහෙම ලියන්න. මෙහෙම ලියන්න. දාරිත්‍රකයක ධාරණාව යනු දාරිත්‍රකයක ධාරණාව යනු දාරිත්‍රකයක ධාරණාව යනු ධාරණාව යනු අග්‍ර අතර විභව අන්තරය අග්‍ර අතර විභව අන්තරය අග්‍ර අතර විභව අන්තරය වෝල්ට් එකකින් වෝල්ට් එකකින් ඉහළ නැන්වීම සඳහා වෝල්ට් එකකින් ඉහළ නැන්වීම සඳහා වෝල්ට් එකකින් ඉහළ නැන්වීම සඳහා ලබා දිය යුතු ආරෝපණ ප්‍රමාණයයි ලබා දිය යුතු ආරෝපණ ප්‍රමාණයයි ලබා දිය යුතු ආරෝපණ ප්‍රමාණයයි ආරෝපණ ප්‍රමාණයයි එය ෆැරඩ් වලින් මනිනු ලබයි. එය ෆැරඩ් වලින් මනින් ලබයි. හරි. හරි. උදේ මේ මොනවද ෆැරඩ් කැපිටල් ලෙෆ්ට් කියලා දාගන්න. මේ දැන් ඊයේ අපි සාකච්ඡා කරපු 24 පේපර් ක්ලාස් එකට බලන්න සම්බන්ධ වෙන කට්ටිය පොඩ්ඩක් කියන්න මට බලන්න. ඊයේ 8:00 ඉඳලා අපි ඔන්ලයින් පේපර් ක්ලාස් එකක් තිබුණානේ. අද පාන්දර කීයද එක විතරනේ ගන්නේද? හරි මට බලන්න ආපු කට්ටිය චුට්ටක් කියන්න ඊයේ පේපර් ක්ලාස් එකේ ආපු කට්ටිය ඊයේ පේපර් ක්ලාස් එකේ හිටපු කට්ටිය චුට්ටක් මට බලන්න කියන්න අපි හිටියා කියලා කියන්න හිටියා නම් ඔව් ආවෙ නැද්ද කවුරු ඔයාලම පේපර් එකක් දාලා තිබ්බනේ ලසිදු කියනවා දන්නෙත් නෑ කියලා ඇයි ඇටයෝ අපි ක්ලාස් එකේ සේරම ගෲප් වල දොළදොළු ටික දැම්මනේ මම 46 පේපර් එකේ ඔයාලට PDF එකක් ගෲප් එකට දාලා තිබුණා ඒක print out එක අරගෙන ලෑස්ති වෙන්න කියලා ඈ right right ආවා හැබැයි මොකද්ද කියලා තේන්නේ ආවා හැබැයි මේසෙම නින්ද ගියා සර් 12ට විතරයි හරි අපි හන්දෑවේ මම හිතන්නේ 8:00 අපි පන්තිය පටන් ගත්තා ඊයේ සෙනසුරාදා ඉරිදා පාන්දර 1 වෙනකන් විතර මම හිතන්නේ අපි පන්තිය කළා හරි තමයි හැමෝම වගේ ලෑස්ති වුණා හරි ධන්යවාද නැල්ලාසි දලා අවිෂ ඇවිල්ලත් නැහැ ඉතින් ඔහොම කොල්ලෝ කර හැකිද එක්සෑම් තව මාස 4යි විභාගෙට තියෙන්නේ ඇයකෝ ඇතර කොහොමද එක්සෑම් එක කරගන්නේ අවිෂ මොකද්ද මේ මේසුරේ නිදි ඇටයෝ ඔහොම කරන්න මොකද ක්ලාස් එකද ඈ එක්සෑම් කරන්නේ නැහැ ඒ ලෙවල්. ඒ ලෙවල් කරනකොට ඔයිට ලොකු වගකීමක් තියෙන්න ඕන. දැන් ඔයාලට මේ ඉතිරි මාස 4ක කාලයක් තියෙනවනේ. දැන් මම ඔයාලගේ තියරිටික ගඩබඩස් කරලා මම රෙකෝඩින් වීඩියෝස් වලින් ඔයාලගේ මම ඉතිරි මාස 4 ඇතුළත ඔයාලගේ ලෙසන්ස් ටික මම ඉවර කරලා දානවා. ඊට පස්සේ ඒ හැම ලෙසන් එකකටම අදාළව මොඩල් පේපර්ස් ටික, පාස් පේපර්ස් ටික මම පන්තියේ කතා කරනවා. හරි? එතකොට දැන් ඔයාලගේ අර ටියුට්ස් වල ගිය මාසේ වල පොඩි පොඩි අවුලක් තිබ්බනේ ඔයාලට අර ටියුට්ස් ලැබුණේ නැහැ කියලා. ඔන්න දැන් අපි ආයෙ අලුතෙන් ආයෙ ටික පෝස්ට් කළා. මම හිතන්නේ හෙට අනිද්දාදී ටියුට්ස් ටික හම්බ වෙයි. ගිය මාසේ ටික ගිය මාසේ ටික කියන්නේ මේ ජුනි මාසේ ටික. හරි? එතනදිත් ඒ හම්බුනේ නැතුනොත් ආයෙ පොඩ්ඩක් මම දැනුවත් කරන්න. මොකද ඔයාලට මම දාලා තියෙන සිවිල් ටියුට් එකයි, චලිතය සහ බල සම්ප්‍රේෂණ මූල ටියුට් එකයි, හැඳින්වීම ටියුට් එකයි දාලා ඇති. ඒ දේවල් උට කලින් අපි පන්ති වල කතා කරපු දරුවන්ට මම දාලා නැහැ අලුතෙන් සම්බන්ධිච්ච දරුවන්ට දාලා තියෙන්නේ එතකොට දැන් අපි ලබන මාසෙ විදි දරුවන්ට ඔයාලට ඔටෝමොබයිල් අපි ඔටෝමොබයිල් කරාද පරණ කට්ටියට මට මතක නැහැ කරපු පාඩම් ටික දැන් මට පොඩ්ඩක් කියන්න මේ ඔන්ලයින් එකේ දරුවන්ට ඔටෝමොබයිල් පාඩම මොනව කරාද නැහැ
හරි එහෙනම් ඉතින් දැන් ලබන මාසෙද තව මාස 4යිනේ. හරි එහෙනම් ඉතින් ඔන්න දඩබඩ ගාලා අපිට වැඩ කරන්න තියෙනවා. ලබන මාසේ නම් අපි ලෙසන්ස් 3ක් 4ක් කරන්න වෙනවා. හරි මම අද පන්ති ඉවරලා ඔයාලට කියන්න කොහොමද වැඩසටහන වෙන්නේ කියලා. දැන් ජූලි මාසේ, ජූලි, අගෝස්තු, සැප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර් 25 එක්සෑම් තියෙනවා නම් අපිට මාස 4 මාරක් විතර එක්සෑම් වලට කාලයක් තියෙන්නේ. 12 සිලබස් එක තියෙනවා, 13 සිලබස් එක හැමම තියෙනවා. හරි එතකොට ඒ සියල්ලක්ම අපි දඩබඩස් ගාලා කරන්නට වෙනවා. ඒ නිසා මම ඔයාලට වීඩියෝ වලින් තියෙන ටිකේ ටියුට් ටික උත්තරවල මම දානවා. ටියුට් ටිකේ වැඩ ටික මම වීඩියෝ වලින් කරනවා, රෙකෝඩඩ් වීඩියෝ වලින්. එතකොට ඔයාලා ඒ ටික බලලා නෝට් ටික දාගෙන ලෙසන් එක කම්ප්ලීට් කරගන්න. ඊට පස්සේ මොඩල් පේපර්ස්, පාස් පේපර්ස් සියල්ලක්ම මම පන්තිය කරනවා. ඊට අමතරව උදේ අපි හැම සෙනසුරාදාකම අපේ පේපර් ක්ලාස් එක තියෙනවා. දැන් අපි අපේ ෆිසිකල් පන්ති වලට එන දරුවන්ට නම් මම ෆිසිකල් ක්ලාසස් වලින් ලබා දීම සිද්ධ කරනවා පේපර් එක. හරිද? පේපර් එක ලබා දෙනවා ෆිසිකල් පන්තිල දරුවන්ට, පන්තියෙම නුවර කුරුණෑගල දරුවන්ට පන්තියෙම මම පේපර් එක දෙනවා. හැබැයි ඔන්ලයින් එකේ දරුවන් මට ෆිසිකල් හම්බ වෙන්නේ නැති නිසා ඒක අපි සතියකට වතාවක් දෙන පේපර් එකක් වර නිසා මම ඒක PDF එකක් විදියට ඔයාලට ලබා දීම සිද්ධ කරනවා. හරි එතකොට කොහොමද ඔයාලට මම ටියුබ් සෙට් එක, ලෙසන්ස් වල අවශ්‍ය ටියුබ් සෙට් එක ඔයාලගේ ගෙවල් වලට මම එවනවා. ඊට අමතරව මම බොහෝ විට මම පේපර් එහෙම නම් ඔයාලට PDF විදියට මම ඔයාලට බොහෝ විට ලබා දීමක් සිද්ධ කරයි. ඒ වගේම මම අර කියන සෙනසුරාදා අපේ පේපර් ක්ලාස් එක තියෙනවා. සෙනසුරාදා එක ෆුල් පේපර් එකක්. දැන් ඔන්ලයින් එකේ ඉන්න ළමයිට ඒ ෆුල් පේපර් එක කරන්න, ඒ කියන්නේ ඒ ෆුල් පේපර් එක මම කලින් ඔයාලට දෙන්නම්. ඒක ඔයාලා ෆුල් ට්‍රයි එකක් දෙන්න ගෙදරින් කරන්න. දැන් ෆිසිකල් පන්තිල තව එකක්. දැන් පොතේ ෆිසිකල් පන්තිල දරුවන්ට අපි පේපර් ක්ලාස් එකක් කරනවා. ඒ පේපර් ක්ලාස් එක කරන්නේ දැන් කුරුණෑගල දරුවන්ට බදාදායි සිකුරාදායි කියන දවස් දෙකේ ඇවිල්ලා යලා පැය පහක් අරගෙන ලියනවා. උදේ 8 ඉඳලා හවස 1:30 වගේ වෙනකන් ඒ ළමයි ලියනවා. ෆුල් පේපර් එකක් MCQ 50යි, ස්ට්‍රක්චර් 4යි, ව්‍යූහගත සරි ඒ කියන්නේ ස්ට්‍රක්චර් 4යි, එසේ පේපර් එකේ ප්‍රශ්න 6ක් විදිහලා පැය පහක් අතරත ලියවනවා. ඒක ලියනවා, ඊට පස්සේ අපි බලලා ලකුණු දාලා දෙනවා, මාකින් එකක් දෙනවා. හරි ඊට අමතරව අපි මේ පේපර් එක ඩිස්කස් උත් කරනවා. ඊයේ කරේ අපි ඩිස්කස් කිරීම. එතකොට දැන් ඔන්ලයින් එකේ ඉන්න දරුවන්ට එහෙම ඩිස්කස් කරගන්න පොඩි ප්‍රශ්නයක් තියෙනවනේ. ඔයාලා ඉන්න දැන් සමහර දරුවෝ ඉන්න, දුර ඉන්න දරුවෝ ඉන්න, දැන් මෙතන ඉන්නවා, දැන් මාතර දරුවෝ ඉන්නවා, ඇඹිලි පිටියේ දරුවෝ ඉන්නවා, කළුතර දරුවෝ ඉන්නවා, අනේ ඔය වගේ තැන් තැන් වල දරුවෝ ඉන්නවනේ. එතකොට ඒ අයට ෆිසිකලි සම්බන්ධ වෙන්න බැරි ප්‍රශ්නකුත් තියෙනවනේ. අන්න ඒ හැමෝම ගැන හිතලා තමයි අපි ඔය වැඩසටහන ක්‍රියාත්මක කරන්නේ. එතකොට මේ ඔයාලට මම ඒ ඔන්ලයින් එකේ ඉන්න දරුවන්ට මම පේපර් එකේ PDF එකක් වරකට දාන්නම්. දැන් හුඟක් කරේ මම පේපර් එකේ වලට PDF තමයි දාන්නේ. ටියුට් ටික තමයි බොහෝ විට මම වලට කුරියර් කරලා එවන්නේ. ඒ කියන්නේ පෝස්ට් කරලා එවන්නේ වලට ඔය මේ ලබා දෙන ටියුට් ටික විතරයි. ඉතින් පේපර් ටික ඒ කියන්නේ දැන් ඔය කවද්ද සෙන්සර් වද කරන පේපර් එක මම ඔයාලට කලින් දැම්මට පස්සේ ඒ ඔයාලා ඒක print out අරගෙන ඔයාලා ඒකට උත්තර ලියන්න උත්සාහ කරන්න. ලියලා සෙට් වෙන්න බලන්න. මම ඒකට discuss කරලා අඩුපාඩු තිබුණොත් ඔයාලට හදා ගන්න පුළුවන්. පැහැදිලිනේ? හරි ඒක කරන්නේ අවශ්‍යතාව ටික හරියට කරගන්න හැමෝම උත්සාහවන්ත වෙන්න. පැහැදිලි මම කියපු දේ නේද? ඒතර හැම සෙනසුරාදාවකම පොතේ ඔන්ලයින් පන්තියක් තියෙනවා, පේපර් ක්ලාස් එකක්. අපි ෆිසිකල් ළමයටයි ඔන්ලයින් එකේ ඔයාලටයි. එතකොට ඒ පන්තිය තියෙන්නේ සෙනසුරාදා 8:00 ඉඳලා තියෙනවා. සෙනසුරාදා 8:00 ඉඳලා පේපර් ක්ලාස් එක තියෙනවා පොතේ පහුවදා, ඒ කියන්නේ ඉරිදා පාන්දර වෙනකම් පන්තිය තියෙනවා. මොකද 12ට ඉවර කරන්න බැරි වෙයි. එහෙම වුණොත් අපි පාන්දර 1 2 වෙනකම් විතර ක්ලාස් එක යනවා. මේ තව අපිට කරන්න තියෙන පාට් يعني දරුවනේ දැන් අපි මේ වෙනකොට එක එක පේපර් එකක් ඩිස්කස් කළා. තව පේපර්ස් 17යි ඩිස්කස් කරන්න තියෙන්නේ. මේ පේපර්ස් 17 ඩිස්කස් කරද්දී අපේ කාලය හරි. පැහැදිලිනේ? හරි ඒ නිසා පුළුවන් උපරිමෙන් ඔයාල පොතේ මහන්සි වෙන්න, මමත් එක්ක සහ සම්බන්ධල වැඩ කරන්න, මට කරදරයක් හරි කමන්නේ වෙන්න, මට ඇණයක් වෙලා හරි කමන්නේ වැඩ ටික හරි කරගන්න. පැහැදිලි? හරි. ලසිදු කියනවා මොකද්ද මෙහාට සිටින ලවුලක් ඉඳන් අද පෙන්නුවේ Zoom link එක අද දවස් පුන්නේ එකින් ඉඳන් තමයි සර් දවල් වෙයිස් රයිට්. හරි හරි. එතකොට හරි එතකොට දරුවනේ හැමෝම ඔන්න එතකොට දැන් මට ගතියා ගන්න ඉරිදා සඳුදා දවස් දෙකේ අපේ online class එක තියෙනවා 24 revision පන්තිය. ඒක එකම. ඊට පස්සේ දරුවනේ සෙනසුරාදා තියෙනවා රෑ 8:00 ඉඳලා පාන්දර 1 2 වගේ වෙනකම් paper discussion class එක. ඒකටත් අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න. පැහැදිලිනේ? මම අද පන්ති ඉවර වෙලා අපි ලබන සෙන්සර්වල ඩිස්කස් කරන පේපර් එක මම වරකට දාන්නම් PDF එකක්. ඒ PDF එක බලලා ඒකේ තියෙන දේවල් වලට උත්තර ලියලා ලබන සෙන්සර්වල ක්ලාස් එකේ පේපර් එක ඩිස්කස් කරන්න සූදානම් වෙන්න. එච්චරයි. පැහැදිලිද? හරි. හරි. රයිට්. අපි දැන් ලිව්වා දාරිත්‍රකයක විසර්ජනය ආරෝපණය වෙන රටා ලිව්වා. ඒ වගේම කාරණීයතය ගැන ලිව්වා. ධාරණාව කියන්නේ මොකක්ද කියලා ලිව්වා. හරි. දැන් මම ඊළඟට කතා කරන්න ඕනේ
දාරිත්‍රකයක ධාරිතාවය කෙරෙහි බලපාන සාධක. පොදේ දාරිත්‍රකයක ධාරිතාව කෙරෙහි බලපාන සාධක තුනයි. තහඩුවක් කියන්නේ තහඩු දෙක අතර පරතරය, තහඩුවක ක්‍රියාකාරී ශ්‍රේෂ්ඨඵලය සහ මාධ්‍යයේ පාරවේදීතාව නැත්නම් පාරවේද්‍යතාව. හරි. එතකොට දැන් බලන්න මේ තියෙන සමාන්තර තහඩු දාරිත්‍රකයක්. මේ දාරිත්‍රකයේ ධන සහ ඍණ කියලා ආරෝපණය ලැබෙනවා. තහඩු දෙක අතර පරතරයේ සිම්පල් ඩී, තහඩු දෙක අතර මේ මාධ්‍යයේ පාරවේද්‍යතාව තමයි සයිලන්ට් ඊ කියලා කියන්නේ. එක තහඩුවක වර්ගඵලය කැපිටල් ඒ. එතකොට අපි සී කියන්නේ ධාරිතාව හෝ ධාරණාව කියලා ගත්තොත් සී සමානයි ඒ එප්සයිලන්ට් ඩී කියලා අපිට කියන්න පුළුවන්. මේ සිම්බල් එක අපි කියවන්නේ එප්සයිලන්. සයිලන්ට් කියන වචනයට කලින් අල්පයන්න දාන්න. එතකොට එප්සයිලන් වෙනවා. පැහැදිලිද? හරි. එහෙනම් පුතා ඔයා කරන්න මෙන්න මේ දේ. ලියන ටොපික් එක පුතේ මෙහෙම ලියන්න. ලියන්න. ධාරණාව කෙරෙහි බලපාන සාධක කියලා ලියන්න. ධාරණාව කෙරෙහි බලපාන සාධක. ධාරණාව කෙරෙහි බලපාන සාධක කියලා දාලා මේ රූපසරණ අඳින්න. ඇඳලා මේ ටික ලියන්න. මේ ටිකත් ලියලා වැඩ ටික අවර් කරන්න බලන්න. ඉක්පන් කරන්න බලන්න. ඉක්මනින් ඔය ටික නෝට් කරගෙන ඉවර කරන්න බලන්න. ඉක්මනින් ඉවර කරගන්න හැමෝම. ඉක්මනින් පඩි ඉවර කරමු අපි.
හරි මේ ටික හරි අවසානික පැහැදිලි නැහැ කියලා දරුවෙක් කියනවා රයිට් පහ ගන්නකෝ දැන් මේ කියන්න පුතේ සිම්පල් ඩී කියන්නේ තහඩු දෙක අතර පරතරය ලියන්න පහසු වුණා නම් බලලා ලියා ගන්න සිම්පල් ඩී කියන්නේ තහඩු දෙක අතර පරතරය සිම්පල් ඩී කියන්නේ තහඩු දෙක අතර පරතරය කැපිටල් ඒ කියන්නේ තහඩුවක ක්‍රියාකාරී ක්ෂේත්‍රඵලය තහඩුවක ක්‍රියාකාරී ක්ෂේත්‍රඵලය හරි ඊට පස්සේ එප්සයිලන් කියන්නේ එප්සයිලන් කියන්නේ මාධ්‍යයේ පාරවේද්‍යතාව වැරදි දේවල් ලියලා තියෙනවා නම් හදා ගන්න මාධ්‍යයේ පාරවේද්‍යතාව මාධ්‍ය පාරවේද්‍යතාව හරි ඊට පස්සේ අපිට ලියනවා කෙලින්ම c සමානයි a එප්සයිලන් d කියලා c සමානයි a එප්සයිලන් d ප්‍රකාශනය කොට ගන්න c සමානයි a එප්සයිලන් d කොට කළා ඊට පස්සේ මෙතන තියෙන C කියන්නේ ධාරිතාව ඇල ඉරක් ධාරණාව. ධාරිතාව ඇල ඉරක් ධාරණාව. හරි. දැන් මම හිතන හරි ඇති. හරි. හරි. ඊට පස්සේ එනකොට අපි කතා කරන්න. මේක හරිනේ? රයිට්. ඊට පස්සේ එනකොට අපි කතා කරන්න. ඊළඟ කාරණා ටිකට ඊළඟ කාරණාවක් කියලා කියනකොට අපි එන්නේ සාකච්ඡා කරන්න මේ දැන් ඔන්න දාරිද්‍ර ටික ගැන කතා කරානේ මම එනවා දැන් කතා කරන්න පුතා ප්‍රේරක ගැන හරි ප්‍රේරක දැන් චුට්ටක් බලා ගන්නකෝ ප්‍රේරක කියන්නේ මොනවද කියලා මම පැහැදිලි කරන්න හරි පුතා ප්‍රේරක කියලා කියන්නේ හරි ප්‍රේරක කියන්නේ මොනවද කියලා මම මෙහෙම කියන්නම්කෝ දැන් ප්‍රේරකයක් කියන්නේ පුතේ ඔතපු කම්බි නගරයක් සරලවම අපිට කියන්න පුළුවන් එහෙමයි දැන් ඔතපු කම්බි නගරයක් කියන්නේ පුතේ මෙහෙම හිතන්නකෝ දැන් මේ චෝක් එක තියෙනවනේ මේ චෝක් එක වටේට හරි දැන් දරුවෙක් අහන යුනිට් මොනවද කියලා ධාරිතාව නැත්නම් ධාරණාව මොනින් ඒකක තමයි පුතේ ෆැරඩ් ෆැරඩ් විදිහ තමයි මොනින්නේ දැන් මේ කොයිල් එක මේ මේ චෝක් එක තියෙනවනේ මේ චෝක් එක වටාපුදා අපි කම්බි දඟරයක් ඔතනවා ඔතපුවාම අපි ඒකට කියනවා ප්‍රේරකයක් කියලා ප්‍රේරකයක් ඒ නිසා පුතේ ප්‍රේරක කියන්නේ ඔතපු කම්බි දඟරයක් ප්‍රේරකයක සංකේතය තමයි මෙන්න මේක. මෙහෙම එකක් තමයි ප්‍රේරකයක් කියලා කියන්නේ. පැහැදිලිද? ප්‍රේරකයක් කියන්නේ ඔතපු කම්බි දඟරයක්. පුතේ ප්‍රේරකයක් තුළ ගබඩාවන චුම්බක ශක්තිය. ප්‍රේරකයක් තුළ ගබඩාවන පුතේ චුම්බක ශක්තිය. ප්‍රේරකයක් තුළ ගබඩාවන චුම්බක ශක්තිය දෙනවනේ. ඔන්න චුම්බක ශක්තියද කියනවා. හරි? ප්‍රේරකයක් තුළ ගබඩාවන පුතේ චුම්බක ශක්තියට අපි නමක් කියනවා චුම්බක ශක්තිය W නම හරිද අපි කියනවා පුතේ W සමානයි භාගයක් LI වර්ගය හරි රයිට් විනාඩියක් කොහොමද ඉන්නක පුතේ මේ ඔයාලගේ රයිට් විනාඩියක් දෙන්න ඕමම හරි රයිට් හරි දැන් හරි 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 දැන් බල බලන්න දැන් පුතේ ගබඩාවන චුම්බක ශක්තිය W කියලා ගත්තොත් පුතේ W සමානයි භාගයක් L I වර්ගය කියලා අපි කියනවා හරිද මෙතන L කියන්නේ පුතේ ප්‍රේරකයේ ප්‍රේරකතාව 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 I කියන්නේ පරිපථය තුළ ගලන ධාරාව පැහැදිලිද ගබඩාවන චුම්බක ශක්තිය W නම් චුම්බක ශක්තිය මනින්න පොදී අපි ජූල් වලින් හරි ශක්තිය මනින එකක ජූල්නේ ජූල් වලින් මනින්නට ඕනේ ඒ වගේම දරුවනේ මම මෙතනද කියනවා ප්‍රේරකයක දැන් අපි ප්‍රතිරෝධකයක ගුණාත්මක බව අපි ප්‍රතිරෝධය කියන එකකින් මනිනවා ඒ කියන්නේ ප්‍රතිරෝධකයක ප්‍රතිරෝධයක් තියෙනවා ධාරිත්‍රකයක ධාරිතාවයක් තියෙනවා ඒ වගේ ප්‍රේරකයක ප්‍රේරකතාවයක් තියෙනවා එතකොට ප්‍රේරකයක තියෙන ප්‍රේරකතාව කෙරෙහි බලපාන සාධක කීපයක් තියෙනවා අපිට මෙන්නෙම සූත්‍රයක් හම්බ වෙනවා අපිට ඒ තමයි දරුවනේ අපිට හම්බ වෙනවා L සමානයි μ a n වර්ගය යට සිම්පල් L කියලා ප්‍රකාශනයක් හම්බ වෙනවා සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරන හොඳට බලා ගන්න
ඉල් කියන්නේ පුතේ ප්‍රේරකතාව. ප්‍රේරකතාව. මියු කියන්නේ මාධ්‍යයේ පාරගම්‍යතාව. ඒ කියන්නේ සන්නායක දඟරේ නැත්නම් කම්බියේ හරස්කඩ වර්ගඵලය. සන්නායකයේ හරස්කඩ වර්ගඵලය. එන් කියන්නේ ඔය පරිනාලිකාව, එහෙම නැත්නම් ප්‍රේරකේ වට ගන්න. සිම්පල් එල් කියන්නේ සන්නායකයේ දිග. පැහැදිලිද? අපි ඔන්න ටික නෝට් කරන්නට ඕන. ලියන ටොපික් එක පුතා ප්‍රේරක කියලා. ප්‍රේරක ලිවරනේ, ප්‍රේරක කියලා ලිව්වා. දැන් එයාට යටින් මෙන්න මෙහෙම ලියන්න. ප්‍රේරක කියලා දාලා ඉවරයි. එයාට යටින් ලියන්න මෙහෙම. ප්‍රේරක ලියන්න පුතේ. ලියන්න. ඔතන ලද, ඔතන ලද කම්බි දඟරයක්, ඔතන ලද කම්බි දඟරයක් ප්‍රේරකයක් ලෙස හඳුන්වයි. ඔතන ලද කම්බි දඟරයක් ප්‍රේරකයක් ලෙස හඳුන්වයි. ප්‍රේරකයක් ලෙස හඳුන්වයි. ප්‍රේරකයක් ලෙස හඳුන්වයි. හරි. ඊට පස්සේ ලියනවා පොතේ. යටි ලියන්න. යටි ලියන්න. ප්‍රේරකයක ගබඩාවන ශක්තිය කියලා ලියන්නකෝ. ප්‍රේරකයක ගබඩාවන ශක්තිය. ප්‍රේරකයක ගබඩාවන ශක්තිය. ප්‍රේරකයක ගබඩාවන ශක්තිය. යටින් දැල් ලියන්න මෙහෙම. යටි ලියන්න. මෙහෙම ලියන්න. යටි ලියන්න. ප්‍රේරකයක ප්‍රේරකයක ප්‍රේරකයකට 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 ප්‍රත්‍යාවර්ත ධාරාවක්. ප්‍රේරකයකට ප්‍රත්‍යාවර්ත ධාරාවක් ලබා දුන් විට. ප්‍රේරකයකට ප්‍රත්‍යාවර්ත ධාරාවක් ලබා දුන් විට. ප්‍රේරකයකට ප්‍රත්‍යාවර්ත ධාරාවක් ලබා දුන් විට. ලබා දුන් විට චුම්බක ක්ෂේත්‍රය ලබා දුන් විට. චුම්බක ශක්තියක් ලෙස ලබා දුන් විට. චුම්බක ශක්තියක් ලෙස ගබඩාවන ශක්තිය. චුම්බක ශක්තියක් ලෙස ගබඩාවන ශක්තිය. කැපිටල් W නම්. කැපිටල් W නම්. කැපිටල් W නම් කියලා දාලා යටි ලියන්න පුතේ. W සමානයි භාගයක් LI වර්ගය. W සමානයි භාගයයි LI වර්ගය. කොටු කර ගන්න ප්‍රකාශනය. ශක්තිය මන්නේ මේක එකේ පුතා ජූල් ඈ. මේක මන්නේ ජූල් වලින් කියලා පැත්තකින් දා ගන්න. මේක මන්නේ ජූල් වලින්. ඒකකයක් ජූල් කියලා දා ගන්න. හරි. යටිල් ලියන්න. එල් කියන ප්‍රේරකතාව පද දෙක හඳුන්වා ගන්න. එල් කියන ප්‍රේරකතාව. අයි කියන්නේ ධාරණාව. අයි කියන ධාරණාව. සෝරි, අයි කියන ධාරණාව නෙවෙයි ධාරාව. අයි කියන ධාරාව. අයි කියන ධාරාව. හරි. පුතේ ප්‍රේරකතාව මනින ඒකකය. ප්‍රේරකතාව මනින පුතා හෙන්රි වලින්. ඒකකය හෙන්රි. හෙන්රි. ඒකකය හෙන්රි. කැපිටල් H. ප්‍රේරකතාව මන්නේ හෙන්රි වලින්. කැපිටල් I කියන ධාරාව මනින්නේ ඇම්පියර් වලින්. අවශ්‍ය නම් දාල ගන්න. ධාරාව මනින්නේ ඇම්පියර් වලින්. හරි. ඊට පස්සේ ලියන්න යටින්. ලියන්න. ලියන්න යටින්. ප්‍රේරකයක. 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 ප්‍රේරකයක ප්‍රේරකතාව කෙරෙහි බලපාන සාධක.
പ്രേരകയ്ക്ക് പ്രേരകത്താവക്കരി ബലപാന സാധക. പ്രേരകയ്ക്ക് പ്രേരകത്താവക്കരി ബലപാന സാധക. പ്രേരകയ്ക്ക് പ്രേരകത്താവക്കരി ബലപാന സാധക. പ്രേരകയ്ക്ക് പ്രേരകത്താവക്കരി ബലപാന സാധക. ഇത് ധാരാ ലിയടുത്ത യാട്ടി ക്യാപിറ്റൽ എൽ സമാനായി മ്യൂ എ എൻ വർഗയായിട്ട് സിമ്പിൾ എൽ കേരള കൊടുക്കാരണം എൽ സമാനായി മ്യൂ എ എൻ വർഗയായിട്ട് സിമ്പിൾ എൽ കേരള കൊടുക്കാരണം മ്യൂ എ എൻ വർഗയായിട്ട് സിമ്പിൾ എൽ കൊടുക്കാരണം പ്രകാശനെ ടക്കാല കൊടുക്കാരണം കൊട്ടുകൊടുക്കുന്ന പറയണേ അത് അതെ ഇത് പസ്സേ യാട്ടിങ് ലിയവ ബെനിമേ പദ്ധതി കാതുനാദാനം ടബ്ദൽ അടിയാണ് ക്യാപിറ്റൽ എൽ പ്രേരകത്താവ് ക്യാപിറ്റൽ എൽ പ്രേരകത്താവ് ക്യാപിറ്റൽ എൽ പ്രേരകത്താവ് ഇനസ് മ്യൂ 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 അപ്പോൾ മെയിൻ സിമ്പിൾ എടുക്കാൻ മ്യൂ കിയറ മിയാന്ന യായാന്റെ ഈ ജട്ടിൻ കപുളം ദേമ്മടെ പാസ് ചെയ്യാം മ്യൂ കിയറ മ്യൂ എടുക്കാൻ അവതെ ലിയനോ മ്യൂ കിയറ ദാര ലിയനോ ലിയന്നെ ദംഗരയ ഒത അതി ദ്രവ്യയെ പാര ഗമ്മി താവ ദംഗരയ ഒത അതി കമ്പിയെ പാര ഗമ്മി താവ നെത്തൻ സന്നായകേ കിവത് ഹരി കമ്പേ ദംഗരയ ഒത ഏതി കമ്പിയെ എന്നതാണ് ദംഗരയ ഒത ഏതി സന്നായകയെ പാരഗമ്യതാവ് ദംഗരയ ഒത ഏതി കമ്പിയെ പാരഗമ്യതാവ് ഇക്കലേസി നിയമിയാ ഗണ്ണ ദംഗരയ ഒത ഏതി കമ്പിയെ പാരഗമ്യതാവ് പാരഗമ്യതാവ് ഇലകട്ടെ ഇലകട്ടെ സന്നായകയെ ഹറസ്കട വർഗ പലയ സന്നായകയെ ഹറസ്കട വർഗ പലയ സർണായിക്ക് ഹറസ്കഡ് വർഗ പലയ ഇങ്ങനെ കമ്പി ഹറസ്കഡ് വർഗ പലയ ക്യാപിറ്റൽ എൻകെയാണ് വട്ടകണന് വട്ടകണന് സിമ്പിൾ എൽക്കിയാണ് സണ്ണായക്കയെ ദിഗ് സണ്ണായക്കെ ദിഗ് സണ്ണായക്കെ ദിഗ് സണ്ണായക്കെ ദിഗ് റൈറ്റ് അതെ മമ ധൻ ഒത്തലി പുഞ്ചി ഗാനക് ദിന പുതാരട്ടെ അതെ ഒത്തലി പാസ് പുഞ്ചി ഗാനക് ദിനവാ അതെ പിന്നെ ഗാന പുത്ര അതല മം ഇസരടയ മം ധൻ ദിന പിന്നെ ഗാനടിയാ ഗാന നക്കാല പൊടി പെട്ടി ഗാനലോ പോലെ ദിനവാ ദിന പിന്നെ ഗാന അമ്മേ തന്നെ ഗാനടിയാണ് പുതിയ ഗാന്ധിയാണ് വോൾട്ടിയ താവ് ഗാന വോൾട്ടിയ താവ് വോൾട്ട് പഹക്വന് വോൾട്ടിയ താവ് വോൾട്ട് പഹക്വന് വോൾട്ടിയത്താവ് വോൾ പഹക്വന് കോശയാക് സമഗ് വോൾട്ടിയത്താവ് വോൾ പഹക്വന് കോശയാക് സമഗ് ദഹരനാവ് ദഹരനാവ് മൈക്രോഫെറൻ ദിസിയാക് ദഹരനാവ് മൈക്രോഫെറൻ ദിസിയാക് വെണ് ദാരിദ്ര്യക്കയാക് വെണ് ദാരിദ്ര്യക്കയാക് സംബന്ധ കലവിട്ട് ദാരിദ്ര്യ സംബന്ധ കലവിട്ട് സംബന്ധ കലവിട്ട് എയതുല ഗവടാവണ് എയതുല ഗവടാവണ് എയതുല ഗവടാവണ് ആരോപണ പ്രമാണയ ആരോപണ പ്രമാണയ സഹ സഹ
සහ දාරිත්‍රකය තුළ ගබඩාවන ශක්තිය දාරිත්‍රකය තුළ ගබඩාවන ශක්තිය ගණනය කරන්න ගබඩාවන ශක්තිය ගණනය කරන්න ගබඩාවන ශක්තිය ගණනය කරන්න හරි දැන් මම දාරිත්‍රක ගැන කියපු තැන ඔයාලට දරුවනේ මේ කියන්නේ V වටිනාකම වෝල් මේ කියන්නේ මයික්‍රෝ 200ක් කියලා කියන්නේ සීල් දාරිතාව නැත්තම් ධාරණාව පොතේ මුලින්ම ඔයාලට කියන්නේ ගබඩාවන ශක්තියට කලින් කියනවා පොතේ ආරෝපණ ප්‍රමාණය සොයන්න කියලා පොතේ ආරෝපණ ප්‍රමාණය හොයන සූත්‍රය ගැන අපි ඔයාලට දැන් මම ලබන සතියේ ඉලෙක්ට්‍රිකල් වල මුල් කොටස් ටික කියති ඒ කොටස් වල මේ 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 අහන කොටස් වලට අදහස් ටික ලැබෙනවා මම ඉතින් මෙතනදී කියනවා දාරිත්‍රකයක් තුළ ගබඩාවන ආරෝපණ ප්‍රමාණය Q නම් Q සමානයි CV හරිද මෙතන පුතා Q කියන්නේ ආරෝපණ ප්‍රමාණය Q කියන්නේ ආරෝපණ ප්‍රමාණය C කියන්නේ ධාරණාව නැත්නම් ධාරිතාව V කියන්නේ වෝල්ටීයතාවය ඒ වගේම ගබඩාවන ශක්තිය පුතා W කියලා ගත්තොත් W සමානයි භාගයක් CV වර්ගය කියලා සූත්‍රයක් අපිට හම්බ වෙනවා දාරිත්‍රක හා සම්බන්ධයෙන් W කියන්නේ ශක්තිය දාරිත්‍රකයක ශක්තිය C කියන්නේ ධාරණාව V කියන්නේ වෝල්ටීයතාවය ඔන්න ඒ සූත්‍ර දෙක භාවිත කරලා පොතේ ආරෝපණ ප්‍රමාණය සහ ගබඩාවන ශක්තිය ටක් ගාලා හොයන්න බලන්න ඉක්මන් කරලා ගන්න බලන්න ටක් ගාලා ගන්න ඉක්මන් කරලා ගන්න බලන්න හැමෝම උත්තර ගන්න ටක් ගාලා ඉක්මන් කරන්න තනි උත්තර ටික ගන්න බලන්න පංකල ගන්න ඉක්මනින් ඉවර කරන්න ටංගල් උත්තර ටික ගන්න බල සූත්‍ර දෙක ආදේශක උත්තර ටික ගන්න බලන්න
ඉක්මනින් උත්තර ටික ගන්න, ටට්ටක් ගාලා ගන්න බලන්න සූත්‍ර වල ආදේශ කරලා. තව ලසින්ද විතරයි උත්තර දාලා දෙන, අනිත් අයගේ උත්තර දාන්න උපකරණ බලන්න ගන්න.
හරි. ඉවර කරගන්න ඉක්මනින්ම. අඩුපාඩු තියෙන කට්ටිය නැට්ටම් කාල ගන්න. හරි. නැට්ටම් කාල ගමු. දැන් ඔයාලට කියන්නේ වෝල්ටීයතාවය දෙනවා වෝල්ට් 5යි. දාරිත්‍රකේ ධාරණාව අපෙන් අහන්නේ මේ ආරෝපණ ප්‍රමාණය අහනවා වෝල්ටීයතාවයයි ධාරණාවයි දීලා. දැන් පළවෙනි එකනට අදාළව හරි පළවෙනි එකනට අදාළව Q ආරෝපණ ප්‍රමාණය අහන්නේ Q සමාන CV මගේ C කියලා කියන ධාරණාව ධාරණාව කියන 200යි මයික්‍රෝ ෆැරඩ් ෆැරඩ් කරන 10 ඍණ 6 ගුණ කරනවා. මොකද C කියලා කියන්නේ මයික්‍රෝ ෆැරඩ් 200යි ඒක ෆැරඩ් කරන 10 ඍණ 6 ගුණ කළා. වැඩි කරනවා V වෝල්ටීයතාවය 5යි. මේක සුළු කරනවා 205 වල නම 10යි 10 10 ඍණ 6 ගුණනහම උත්තරේ 10 ඍණ 3යි කූලොම්. ඒ කියන්නේ ආරෝපණ ප්‍රමාණය වලින් ඒකකේ පුතා කූලොම්. කූලොම් මෙච්චර එහෙම නැත්තම් ඔක තව ලියන්න පුළුවන් 0.2 දශම 0.2 3 කියලා කිව්වනම් හරියේ කූලොම් වලින් ආරෝපණය වලින් ඒකකේ කූලොම්. හරි රයිට්. ඊට පස්සේ ගබඩාවන ශක්තිය W සමානයි භාගයයි C කියලා කියන්නේ 200යි V කියන්නේ 5යි. මේ වැඩි කළා 10 6 වැඩි කළා 5 වර්ගයෙන්. සුළු කරනවා අපි. දෙසිය දෙකෙන් බෙදලාම 100යි. 5 වර්ගයේ 25යි. 25 100ෙන් වඩුණාම 2500යි. 2500 මේකෙන් ගුණනහම 2.5යි. ඔව් වැඩක් හිට බලන්න 100යි. ඔව් හරිනේ. ඔව් 25යි. බින්දුවයි දශම බින්දුවයි 2.5යි ජූල් වලින් ඔන්න ශක්තිය. හරි ටක් දාලා ගන්න බලන්න. ඉක්මන් කළ ගන්න. ඉක්මන් කළ ගමු අපි. ඉක්මන් කළ ගන්න. ඉක්මනින් අඩුපාඩු හොයාගන්න තියෙන අය ඉක්මන් කරන්න බලන්න. හරි දැන් මම හිතන වැඩ ටික ඉවරයි කියලා. හරි ඔන්න දැන් මම අද දවසේ වැඩ පටන් ගන්න බලාපොරොත්තු වෙන හිටපු තැනට දරුවනේ ඔන්න මම දැන් එනවා. හරි හරි අපි එනවා පුතේ කතා කරන්න. මේ ටික මම මකනවා.
හරි. හොඳයි. අපි නමුද සාකච්ඡා කරන්නට. හරි. ලියනවදේ. ඔන්න වැඩගත්මදේ මම දැන් පැහැදිලි කරන්න යනවා. ලියන දරුවනේ. දාරිත්‍රක හරහා අපට කියනවා මම දාරිත්‍රක වලට කලින් මම කියන්න මෙන්න මේ කතාව ප්‍රතිරෝධක හරහා කතාව කියලා ඉන්නවා. චුට්ට බලන්න ඉන්න. මම මෙන්න මේ දෙයක් කියනවා. මම දැන් කියන්න යනකොට මෙන්න මේ දෙයක්. මම මෙතන ගත්තොත් පුතේ මෙයා ඇවිල්ලා ප්‍රතිරෝධකයක් ගත්තොත් මම ප්‍රතිරෝධකයක් ප්‍රේරකයක්. right. මෙයා ප්‍රේරකයක්. හරි. දාරිත්‍රකෙන් ගැන අපි පස්සේ කතා කරමු. හරි. දැන් මම මෙහෙම කියන්න හොඳට දැන් මේ අහගෙන ඉන්න මම මේ කියන්න හදන පැහැදිලි කිරීම පිළිබඳව. right. දරුවනේ මම දැන් කතා කරන්නේ ප්‍රතිරෝධක තුළින් ප්‍රත්‍යාවර්ත ධාරා ගැනීම පිළිබඳව. ප්‍රතිරෝධකයක් කරා ප්‍රත්‍යාවර්ත ධාරාවක් කොහොමද යන්නේ කියලා. චිත්ත බලන්න ඉන්නකෝ. මම මෙහෙම කියනවා. ඔන්න බලන්න. මම මේ කියන්න හදන කාරණා බලන්න. මෙතනදී නම් පුතා ප්‍රතිරෝධකයක්. මෙයා හරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් දරන විදියයි අපි දැන් කතා කරන්නට යන්නේ. හරිද? දැන් පුතේ මේ තියන්නේ ප්‍රතිරෝධකයක්. ප්‍රතිරෝධකයක් කරා ප්‍රත්‍යාවර්ත ධාරාවක් යනකොට මේ තියෙන ප්‍රත්‍යාවර්ත ධාරාව සිනාකාර වෙන ප්‍රත්‍යාවර්ත ධාරාව. මොකද ප්‍රත්‍යාවර්ත ධාරාවක් යනකොට හරි එයා අපි මෙන්න කියනවා ප්‍රත්‍යාවර්ත ධාරාවක් යනකොට මෙයා හරහා සැපයුම් විභවයේ VS මේ ප්‍රතිරෝධකයේ විභව බැස්මම VR කියලා ගන්නවා. හරිද? හොඳයි. ඒ වගේම මම මේ පරිපථය තුළ ගන්න කරන්ට් එක I කියලා ගන්නවා. එතකොට මට ලැබෙනවා මෙන්න මේ එකක්. මේ කතන්දරයේ හැටියට කාර්යයට එරිය වෝල්ටේජය ප්‍රස්ථාරගත කරද්දී මට ලැබෙන්නේ මෙන්න මේ ප්‍රතිරෝධකය හරහා විභව බැස්ම. මෙතනින් මට ලැබෙනවා VR. මේක වැදගත්ම දේ මෙයා බිංදුවයි. මෙයා අංශ 90යි. මෙයා අංශ 180යි. මෙයා අංශක 270යි. මෙයා අංශක 360යි. එතකොට පුතේ කාලයට එරීම වෝල්ටීයතාවය ප්‍රස්ථාරගත කරද්දී අපට ලැබෙනවා සිනාකාර ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක්. ඒකේ ඒතනින් අදහස් කරන්නේ ප්‍රතිරෝධකයේ හරහා විභවය VR. ඊට පස්සේ දරුවනේ මෙන්න මේ පද්ධතිය තුළ දරන කරන්ට් එක ප්‍රතිරෝධකයක් කරා දරන කරන්ට් එකක් පුතේ මෙයාමයි. මෙන්න මෙතනදී මට ලැබෙනවා I. ඒ ඇතුලෙන් තියෙන I කියන කරන්ට් එක. දැන් මම මෙහෙම පැහැදිලි කිරීමක් කරනවා. මට මේ ආවේ පුතේ තරංග රූප සටහන. මේ ආවේ තරංග රූප සටහන. තරංග රූප සටහන. ඒ කියන්නේ පුතේ ප්‍රතිරෝධකයක් කරා ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ගමන් කරනකොට එයාගේ ප්‍රතිරෝධකයේ ප්‍රතිරෝධය එහෙම නැත්නම් ප්‍රතිරෝධ මම මෙහෙම කියනවා ප්‍රතිරෝධකයක් කරා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගමන් කරද්දී ප්‍රතිරෝධකයේ තුල විභවය සිනාකාරව මට ලැබෙනවා. ප්‍රතිරෝධකයේ හරහා ගමන් කරන කරන්ට් එක මට කලා කෝණයේ වෙනසක් නැතුව එම කලාවේම ලැබෙනවා. පැහැදිලිද? මේ තමයි තරංග රූප සටහන. අනතුරුව ওই තරංග රූප සටහනට අදාළවම කලා රූප සටහනක් කලිනවා. මෙයාට අදාළවම දින කලා රූප සටහන. මෙතනදී ප්‍රතිරෝධකයයි ප්‍රේරකයයි දිශාව මාරු වෙලා නැහැ. එකම පැත්තට සමකලාවේ එකම කලාවේ තියෙන නිසා ලොකුම අත වැඩිම දිගකින් යුක්තව අදිනා මම රේඛාවක් එයා VR රේඛාවේ දිග අඩුවට කොටට අඳිනාමම එයාගේ කරන්ට් එක මම I කියලා ගන්නවා. මේ මම ඇන්නේ කලා රූප සටහන. නිකන් තාම මම මෙහෙම කියන්නේ නිකන් මඤ්ඤං ගතියක් ඇති ඈ. තාම නිකන් ලොකු ඩයිඩි මේ ඩයිඩි එකක් නැතුව ඇති. හරි මම පැහැදිලි කරලා දුන්නට තේරෙයි. ලියන්නක මෙන්න මෙහෙම ලියන්න පුතේ. ලියන්න ප්‍රතිරෝධක තුලින් ප්‍රතිරෝධක තුලින් ප්‍රතිරෝධක තුලින් ප්‍රත්‍යාවර්ත ධාරා ගැලීම. ප්‍රතිරෝධක තුලින් ප්‍රත්‍යාවර්ත ධාරා ගැලීම.
ප්‍රතිරෝධක තුළින් ප්‍රත්‍යාවර්ත ධාරා ගැනීම. ප්‍රතිරෝධක තුළින් ප්‍රත්‍යාවර්ත ධාරා ගැනීම. ප්‍රතිරෝධක තුළින් ප්‍රත්‍යාවර්ත ධාරා ගැනීම. හරි. ප්‍රතිරෝධක තුළින් ප්‍රත්‍යාවර්ත ධාරා ගැනීම කියලා දාලා යටි ලියන කොට මෙන්න මෙහෙම. ලියන්න මෙහෙම. ප්‍රතිරෝධකයක් කරා මේ වාක්‍ය ලියන්න. අපි මෙහෙම ලියන්න කොට මෙන්න මේ සර්කිට් එක මොලින් වදින්නකො. මේ අමුලින් හදින්නකො. මේ යටමුකුත් සම්බන්ධතාවන් අවශ්‍ය නැහැ. මේ උඩ තියෙන සර්කිට් එක අඳින්නකො. මෙතන තියෙනවා ප්‍රත්‍යාවර්ත සිනාකාර වෝල්ටේජ් සැපයුමක් R ප්‍රතිරෝධකයක් විභවයේ VR ගලන කරන්ට් එකයි. හරි ඉක්මනින් ඔය ටික නෝට් කරන්නකො. හරි මෑ ඇඳලි ඉවරයි නේද? තව අඳින අය ඉන්නවා නම් කියන්න. හරි ඇඳලි ඉවරයි. එයාට ඉදිරියෙන් ලියන්න මෙන්න මෙහෙම. එයාට ඉදිරියෙන් මේ දකුණු පැත්තෙන් ලියන්න මෙහෙම. ගණපති මෙහෙම. ලියන්න. ප්‍රතිරෝධකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගලන විට ප්‍රතිරෝධකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගලන විට ප්‍රතිරෝධකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගලන විට ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගලන විට එහි වෝල්ටීයතාව හා ධාරාව එහි වෝල්ටීයතාව හා ධාරාව සමකලාවයේ පිහිටයි. වෝල්ටීයතාව හා ධාරාව සමකලාවයේ පිහිටයි කියලා දාලා පුතේ ඔයා තරංග රූප සරණ කියලා මෙයා අඳින්න, කලා රූප සරණ කියලා මෙයා අඳින්න. ටග්ගල වෙටික නෝට් කරන්න බලන්න. ඉක්පරි නෝට් කරන්න බලන්න. ඉක්පන් කරමු අපි. ඔය සරණ දිගෙන ගන්න ටග්ගල තරංග රූප සරණයි කලා රූප සරණයි කියලා ටග් ගාලා.
හරි කවි ශානමය අරෝ දෙක මොකක්ද කියලා. හරි ඒක තමයි මම කියවපු දේවලට මේ ඔය තාම මේ පොඩි අවුලක වගේ ඇති. මොකද හේතුව දැන් මේ නිර්මාණය කරලා තියෙන්නේ මෙන්න මේ දෙන්නගේ විශාලත්වයේ දෛශික රටාවෙන්. දැන් ඇත්තටම දැන් උසස් පෙළ සංයුක්ත ගණිතයේදී තමයි අපි දෛශික ගැන කතා කරන්න ගැඹුරින්. එතකොට දරුවනේ එහිදී මේ සාකච්ඡා කරන දෛශික පිළිබඳ යෙදීම් ටික තමයි අපි මෙතනදී මේ කතා කරලා දෙන්නේ. කියන්නේ දැන් අත්තරම මේ තියෙන දෛශික රූප සටහන. දෛශික රූප සටහනක් දැක්තර පස්සේ දෛශික වල තියෙනවා විශාලත්වය සහ දිශාව. එතකොට දැන් ඇත්තටම මේ දෙන්නගේ කලාවේ වෙනසක් නැහැ. දෙන්නම තියෙන එකම කෝණ පරාසය තුළ විශාලත්වය විතර වෙනස් වෙලා තියෙන්නේ. ඒ නිසා දිශාව මේ දෙන්නගේ එකයි. ඒ නිසා එකම පැත්තට ඊතල දෙක දාලා තියෙනවා. විශාලත්වය විතරයි වෙනස් වෙලා තියෙන්නේ. එතකොට මෙයාලගේ අයි කියන එක්කෙනාගේ වටිනාකම අඩුයි, වෝල්ටියතාවයේ වටිනාකම වැඩි. ඒ නිසා VR දිග රේඛාවකුණුත් ධාරාව කෙටි රේඛාවකුණුත් ඇඳලා තියෙනවා. ඇත්තටම ඔය කියන්නේ අර XY අක්ෂ දෙක, ඔය අක්ෂ දෙක දෙකම එකම පැත්තට ක්‍රියාත්මක වෙනවා කියන එක තමයි ඔය කියලා තියෙන්නේ. හරිද? හරි. ඊට පස්සේ ලියන්න පොදේ ප්‍රේරක තුලින් ප්‍රත්‍යාවර්ත ධාරාව ගැලීම. ඊළඟ ටොපික් එක ලියන්න ප්‍රේරක තුලින් ප්‍රත්‍යාවර්ත ධාරාව ගැලීම. ප්‍රේරක තුලින් ප්‍රත්‍යාවර්ත ධාරාව ගැලීම. ප්‍රේරක තුලින් ප්‍රත්‍යාවර්ත ධාරාව ගැලීම. හරි. කොහොමද දැන් ප්‍රේරකයන් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාව ගැලීමක් සිද්ධවන්නේ කියන එක තමයි අපි මෙහිදී කතා කරන්නේ. හරි. දැන් හොඳින් අවධානයෙන් යුක්තව අහගෙන ඉන්න මම පැහැදිලි කරනවා. මෙතන තියෙනවා පුතා ප්‍රේරකයක්. වෙන සලිනාකාර ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයේ තියෙනවා. ප්‍රේරකය L කියලා ගත්තොත් ප්‍රේරකය තුළ විභව බැස්ම මම දන්නවා VL කියලා. මෙයා තුළ දරන කරන්ට් එක I, සැපියු විභවය VS කියලා ගන්නවා. හරිද? ඔන්න දැන් මෙතනදී තමයි තර්කය පටන් ගන්න. හොඳට අහගෙන ඉන්න. පොතේ දැන් සලිනාකාර හරි ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ගත්තාම මෙයා හරහා යන වෝල්ටීයතාවය හැමතිස්සම සලිනාකාරයි. හරි? මම මේ කෝණ ටිකක් ගත්තොත් බිංදුව 90 180 270 360 කියලා ගත්තොත් මෙතනදී ලැබෙනවා අර කොන්නේ සයිනාකාර වෝල්ටීයතාවය ලැබෙනවට VL කියලා. එයා ගැටලුවක් නැහැ. හරිද? VL ගැටලුවක් නැහැ අපිට. හැබැයි දරුවනේ හරි ඔතනදී ඔන්න පුංචි දෙයක් සිද්ධ වෙනවා. මෙන්න මෙහෙම. ප්‍රේරකයක් කරහා ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ගමන් කරනකොට වෝල්ටීයතාව සයිනාකාරව මෙහෙම ආවට ධාරාව විතරක් චුට්ටක් වෙනස් වෙනවා. ධාරාව විතරක් චුට්ටක් වෙනස් වෙනවද? මෙන්න මෙහෙම. මේ තියෙන ධාරාව පටන් ගන්නෙ වෝල්ටීයතාව. දැන් මෙතන මේ තියෙන වෝල්ටීයතාව උපරිම වෙන දැනෙන්නේ. වෝල්ටීයතාව උපරිම වුණාට පස්සේ අංශ කණුවකට පස්සේ තමයි ධාරාව උපරිම වෙලා තියෙන්නේ. ඔක අනිත් පැත්තට කියන්න පුළුවන්. ධාරාව උපරිම වීමට අංශ කණුවකට කලින් වෝල්ටීයතාව උපරිම වෙලා. දැන් ඔයාලා මේ රූප සරණ අදිනකොට මේ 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 තරංග දෙක වෙනම පාට දෙකකින් ඇද ගන්න. ඒකට මම මේ කියන දේ හොඳට තේරෙනවා. පැහැදිලිද? වෝල්ටීයතාව උපරිම වෙන්න අංශ කණු, ඒ කියන්නේ ධාරාව උපරිම වෙන්න අංශ කණුවකට කලින් වෝල්ටීයතාව උපරිම වෙලා. මේ තියෙන තරංග රූප සටහන. හරිද? මෙයාට අදාළව කලාරූප සටහනක් අපි අදිනවා. කලාරූප සටහන බලන්නකො. කලාරූප සටහන මෙයා ගන්නේ පොදේ ධාරාව උපරිම වෙන්න අංශ කණුවකට කලින් වෝල්ටීයතාව උපරිම වෙනවා. හරි, ඔන්න කලාරූප සටහන. ධාරාව උපරිම වෙන්න අංශ කණුවකට කලින් වෝල්ටීයතාව උපරිම වෙලා. ඔන්න පොදේ I ඉදිරියේ VL ප්‍රස්ථාරගත කරොත් අපට ලැබෙන තරංග සටහන. ඔබ තමයි කලාරූප සටහන කියලා කියන්නේ. පැහැදිලිද? ඕනනම් අපිට ලියන්න පුළුවන් ධාරාව ප්‍රේරකය හරහා යන නිසා අපිට මෙතනදී නෑ ඒත් ඕන හමු ගන්න ආය වැඩි වැඩි මොකටද ඒව ඇති මතක තියාගන්න. තරංගයක් එහෙම නැත්නම් සයිනාකාර වෝල්ටීයතාවයක් එකකින් ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ප්‍රේරකයක් හරහා යනකොට ධාරාවට අංශ කණුවක් පෙරටුගාමීව වෝල්ටීයතාව උපරිම වෙනවා කියන කතාව මතක තියාගන්න. ඕකේ, කන්සෙප්ට් තුනයි තියෙන්නේ. පළවෙනි කෙනා ප්‍රතිරෝධකය. ප්‍රතිරෝධකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් යනකොට
ප්‍රතිරෝධකයක් කරා ප්‍රත්‍යාවර්ත ධාරාවක් කරනකොට කලාවේ වෙනසක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ප්‍රේරකයක්. ප්‍රේරකයක් කරා ප්‍රත්‍යාවර්ත ධාරාවක් යනකොට ධාරාව උපරිම වෙන අංශ කණුවකට කලින් වෝල්ටේජතාව උපරිම වෙනවා. ඒ නිසා යාගේ කලාරූප සරණ මෙහෙමයි එන්නේ. හරි? රයිට්. දැන් පටල ගන්න එපා. හරි. ලිගෝ ටොපික් එක වල පොතේ ප්‍රේරකයක් කරා ප්‍රත්‍යාවර්ත ධාරා ගැලීම කියලා දාලා අඳින්න මෙන්න මේ සර්කිට් එක. මෙයා අඳින්න. මේ සර්කිට් එක නතර ටක් ගාලා මෙයා අඳින්න යටි. හරිනේ රයිට් මේක ඇඳලි ඉවරයි. මෙයාට ඉදිරියේ ලියන්න මෙන්න මෙහෙම ලියන්න පුතේ. ප්‍රේරකයක් කරහා මෙයාට ඉදිරියේ ලියන්න ප්‍රේරකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී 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 ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී ධාරාවට පෙරටු ගාමීව එහෙම නැත්නම් මෙහෙම ලියනකො ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී ඔව් ධාරාවට පෙරටු ගාමීව අංශක 90කින් ධාරාවට පෙරටු ගාමීව අංශක 90කින් වෝල්ටීයතාව ධාරාවට පෙරටු ගාමීව අංශක 90කින් වෝල්ටීයතාව උපරිම වේ. වෝල්ටීයතාව උපරිම වේ. හරි. ඊට පස්සේ මේ ඔයා යටින් තරංග රූප සරණ කියලා මේ සර්කිට් එකයි කලාරූප සරණ කියලා මෙයාට ටග් ගාලා අඳින්න බලන්න යටි. තරංග රූප සරණ සහ කලාරූප සරණ කියලා මේ දෙන්න අඳින්න. මේ දෙන්න පුළුවන් නම් තරංග දෙක පාට දෙකකින් අඳින්න. එතකොට මම ඔය කියන කන්සෙප්ට් එක හරියට ඔලුවට තේරෙයි. හරි. ඉක්මනින් ඉවර කරන්න බලන්න. ඉක්මන් කරන්න බලන්න. ඉක්මන් කළ ඉවර කරන්න. හරි ඉවරද? ඉක්මන් කරන්න. ඉවර නම් මට කියන්න.
හරි ඉවරයි. රයිට්. හරි කොන්නපු දේ හරි ඔන්න පළවෙනි කන්සෙප්ට් එක අපි හරි. දැන් අපි මුංචි වැඩකට යනවා. දැන් මෙන්න මේ ටික හරි ඔයාලා හරියට අල්ල ගන්නට ඕන මේ මේ ප්‍රත්‍යාවර්ත ධාරාවක් ප්‍රේරකයක් කරා යද්දි කොහමද ප්‍රත්‍යාවර්ත ධාරාවක් ප්‍රේරකයක් කරා යද්දි කොහමද කියන දේ දැන් අපි දන්න නිසා අපි මුංචි ගානකට එනවා. කියන්න පොතේ මෙන්න මේ ගාන නැහැ පොඩ්ඩක් අපි තා චුට්ටක් ඉස්සරහට ගිහින් එමු. දැන් මේ ටික හරිනේ. හරි දැන් මම මෙහෙම දෙයක් කියනවා. දැන් මම ඔයාලට මෙහෙම දෙයක් කියනවා පොතේ මොකද්ද මේ දැන් ප්‍රතිරෝධකය කරහා දහරාවේ ගැලීමට දක්වන බාධාවට නමක් කියනවනේ අපි ප්‍රතිරෝධකය කරහා දහරාව ගලන එකට දක්වන يعني ප්‍රතිරෝධකය කරහා අපි දහරාව ගලන්න හදනකොට ඒ දහරාව ගැලීමට බාධාවක් ඇති කරනවනේ යා. ඒ අර අපි නමක් කියනවා පුතේ මේ එහෙම නැත්නම් ඔය දහරාව ඔව් ඒ ධාරාව ගැලීමට දක්වන බාධාවට අපි නමක් කියන පොතේ ප්‍රතිරෝධකය කියලා. සරි ප්‍රතිරෝධය කියලා කියනවා. ප්‍රතිරෝධකයක ධාරාව ගැලීමට දක්වන බාධාවට අපි නමක් කියනවා ප්‍රතිරෝධය. ඔය වගේම පුතා ප්‍රේරකයක ධාරාව ගැලීමට දක්වන බාධාවට අපි නමක් කියනවා ප්‍රතිරෝධය කියලා නෙමේ අපි කියනවා ධාරාව ගැලීමට දක්වන බාධාවට නමක් කියනවා ප්‍රේරක ප්‍රතිභාදනය කියලා. ප්‍රේරක ප්‍රතිපාදනය ප්‍රේරක ප්‍රතිපාදනය මනින ඒකකය ඕම් වලින් තමයි මෙයා මනින්නේ ප්‍රේරක ප්‍රතිපාදනය ලියන්න කොපති මෙන්න මේ කතාව ඇටිලියන්න කොපති ප්‍රේරක ප්‍රතිපාදනය ඇටිලියන්න කොට ප්‍රේරක ප්‍රතිපාදනය ප්‍රේරක ප්‍රතිපාදනය ප්‍රේරක ප්‍රතිපාදනය. පුතේ ප්‍රේරක ප්‍රතිපාදනය කියලා කියන්නේ අපි XL කියලායි කියන්නේ. XL XL කියන්නේ පුතා 2ක් 5FL කියලා කියනවා. හරිද? එහෙම නැත්නම් මේ 2ක් 5F කියන්නේ පුතේ ඔමීගා කියලා ගත්තොත් ඔමීගා L කියලා අපිට මේ XL කියන පදයම පැහැදිලි කරන්නට පුළුවන්. හරිද? මෙතන XL කියන්නේ පුතේ ප්‍රේරක ප්‍රතිපාදනය කියලා අපි කියනවා. ප්‍රේරක ප්‍රතිපාදනය F කියන්නේ පොතේ අපි මේ සංඛ්‍යාතය කියලා කියනවා. L කියන්නේ පොතේ ප්‍රේරකතාව කියලා කියනවා. ඔමීගා කියලා කියන්නේ කෝණික ප්‍රවේගය කියලා කියනවා. කෝණික ප්‍රවේගය. පැහැදිලිනේ කෝණික ප්‍රවේගය. හරි. අපි ඔන්නේ කතන්දරට කියමු පොතේ ලියන්න ප්‍රේරක ප්‍රතිපාදනය කියලා. ප්‍රේරක ප්‍රතිපාදනය කියලා මෙන්න මෙහෙම ලියන්න පොතේ. ලියන්න ප්‍රේරක ප්‍රතිපාදනය කියලා ටොපික් එක ලියන්න. හරි මනින්න ෆෝම් වලින් ලියන්න පුතේ මෙහෙම ප්‍රේරකයක් කරහා නැත්නම් ප්‍රේරකයක් තුලින් ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී ප්‍රේරකයක් තුලින් ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී ප්‍රේරකයක් තුළින් ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී ඊට ඇතිවන බාධාව ගැලීමේදී ඊට ඇතිවන බාධාව ප්‍රේරක ප්‍රතිබාධනයයි. ඊට ඇතිවන බාධාව ප්‍රේරක ප්‍රතිබාධනයයි. ඊට ඇතිවන බාධාව ප්‍රේරක ප්‍රතිබාධනයයි. ප්‍රේරක ප්‍රතිපාදනයයි. ප්‍රේරක ප්‍රතිපාදනයයි. හරි. කියලා දාලා රයිට් පරිවරයි. බල ප්‍රේරක ප්‍රතිපාදනය කියලා දරවනේ වරහන්තර දාගන්න XL කියලා දාගන්න ටොපික් එක වගේ ලියපු තැන ප්‍රේරක ප්‍රතිපාදනය කියන්නේ XL කියලා දාගන්න. හරි. දැන් යටි ලියන්න පුතා. යටි ලියන්න XL සමානයි 2ක් 5FL. ඒ වගේම XL සමානයි ඔමීගා L කියලා දාලා ප්‍රකාශනය කොට කරගන්නකො. XL කියන 2ක් 5FL එහෙම නැත්නම් ඔමීගා L කියලා දාලා ප්‍රකාශනය කොට කරන්නකො. ප්‍රකාශනය කොට කරගන්න. කොට කරගෙන යටි යටි ලියමු පද ටික. ලියන පොතේ XL කියන ප්‍රේරක ප්‍රතිපාදනය පද හඳුනා ගන්න. XL කියන ප්‍රේරක ප්‍රතිපාදනය
ඒක මනින ඒකකයක් ලියන්න ප්‍රේරක ප්‍රතිපාදනය මනින කොට ඕම් වලින් ප්‍රේරක ප්‍රතිපාදනය මනින ඕම් වලින් ඕම් කියලා දාන්න. හරි. F සංඛ්‍යාතය සංඛ්‍යාතයේ මනින කොට හර්ට්ස් වලින් H Z හර්ට්ස් වලින් මනින්නේ හර්ට්ස් වලින්. L ප්‍රේරකතාව ප්‍රේරකතාව මනින කොට හෙන්රි වලින් හෙන්රි වලින් මනින්නේ ප්‍රේරකතාව හෙන්රි වලින්. හරි. ඔමීගා කෝණික ප්‍රවේගය කෝණික ප්‍රවේගය මනින්න පුතේ තත්පරයට රේඩියන් වලින් තත්පරයට රේඩියන් වලින් තත්පරයට රේඩියන් වලින්. හරි. තත්පරයට රේඩියන් තත්පරයට රේඩියන්. හරි. ඊට පස්සේ බලන්න මම පැහැදිලි කිරීමක් කරනවා දැන්. හොඳට චුට්ටක් බලලා ඉන්න. මොකද්ද මම කරන පැහැදිලි කිරීම? පොතේ මෙන්න මෙතන අපි දන්නවා XL කියන්නේ 2ක් 5XL කියලා. මම මෙතනදී 2ක් 5L එකට ලියලා F වෙනවම ලියා ගන්නවා සමානයි XL කියලා. මම දැන් මේ කියන හතර දේ ගැන පොඩි අවධානයක් යොමුකෝ. මම දැන් මේ කියන්න යන්නේ XL කියන 2ක් 5FL කියලා ගත්තානේ. ඒක F උක්ත කරලා මම හදාගත්ත පදයක්. ඇත්තරම මෙහෙම ගත්තාම මෙතනින් අදහස් වෙන්නේ මොකේ? හරියට y වගේ. මෙයා අදහස් කරන්නේ m වගේ. මේක සමාන x කියලා ගත්තාම මෙයා හරියට y සමාන mx ආකාර වෙනවානේ. y සමාන mx ආකාර කියන්නේ මොකද්ද පොතේ? මූල ලක්ෂ ග්‍රහණ ප්‍රස්ථාරයක්නේ. මූල ලක්ෂ ග්‍රහණ ප්‍රස්ථාරයක් නම් අපිට ඔබ ලැබෙන්නේ මෙන්න මෙහෙම නේද? එතකොට x අක්ෂය කියන්නේ f. y අක්ෂය කියන්නේ මොකක්ද? xl. මූල ලක්ෂ ග්‍රහණ ප්‍රස්ථාරයක් කියන්නේ මෙන්න මෙහෙම එකක්. අනුක්‍රමණය කියන්නේ පුතා 2ක් 5L. ඔන්න පුතේ F X F ඉදිරියේ XL ප්‍රස්ථාරගත කරද්දී අපට ලැබෙන ප්‍රස්ථාරය. මේ ටිකක් ටක්තර නෝට් කරගන්නකෝ. ඉක්මන් කරලා ගන්න. ඉක්මන් කරගමු. ඉක්මන් කරගමු. හරි. තව මේක ලියනවාද? හරි. හොඳයි. ඉවරයි කියලා කියනවා. රයිට්. මේ මකොඩ ගමන් නැද්ද? තව ලියනවද නැහැ නේ? ඉවර ඉවරනේ. හරි. ටොපික් එක ලියන මොකද? දාරිත්‍රක තුළින් ප්‍රත්‍යාවර්ත ධාරා ගැනීම. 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 හරි. දාරිත්‍රක තුළින් ප්‍රත්‍යාවර්ත ධාරා ගැනීම. වෙන පොතේ දාරිත්‍රකයක් තියෙනවා. මෙයා හරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගන්නවා. දාරිත්‍රකේ C සැපියෝ විභවයේ V. මේ දාරිත්‍රක හරහා විභව බැස්ම ගන්නවා පුතේ VC කියලා. හරි. මෙයා තුලින් යන කරන්ට් එක I කියලා ගන්නවා. පොතේ දැන් අපි දන්නවා දාරිත්‍රකයක් කරා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගමන් කරනකොට එයා පුතේ මෙන්න මෙහෙමයි හැසිරෙන්නේ.
කාලයේ ඉදිරියේ වෝල්ටියතාව ප්‍රස්ථාරගත කරද්දී මේ අංශ 90යි 190යි 270යි 360යි. එතන මෙයාගේ සිනාකාර බව අපි දකිනවා මෙන්න මෙහෙම තියෙනවා. මේ තියෙන VC දාරිත්‍රකේ වෝල්ටියතාවය. හරිද? දාරිත්‍රකේ වෝල්ටියතාවය. ඊට පස්සේ දාරිත්‍රකේ හරහාපු දේ කරන්ට් එක ගමන් කරනකොට ඒ කරන්ට් එක යන උදේ මෙන්න මෙහෙම. විස්තරය මෙයාට වඩා අඩුවෙන් පටන් අරගෙන මෙන්න මේ වගේ තැනකට යනවා. මේ තියෙන කරන්ට් එක. එයාගේ උස වෝල්ටියතාවයට වඩා අඩුයි. දැන් ඔබට මෙහෙම දෙයක් පේනවා මේ. ඔබට බලන්න. දරුවනේ ධාරාව උපරිම වෙලා අංශ කණුවකට පස්සේ තමයි වෝල්ටියතාව උපරිම වෙලා තියෙන්නේ. ධාරාව උපරිම වෙලා අංශ කණුවකට පස්සේ වෝල්ටියතාව උපරිම වෙලා. ඒ කියන්නේ අපි 요거 හඳුනා ගන්නවා. දරුවනේ ධාරාවට අංශ කණුවක් පසුගාමීව වෝල්ටියතාව උපරිම වෙනවා කියලා. ධාරාවට අංශ කණුවක් පිටිපස්සෙන් තමයි වෝල්ටියතාව උපරිම වෙන්නේ. මේ බලන්න. ධාරාව කියන කොටසේ උපරිම වෙනවා මෙතනින්. වෝල්ටියතාව උපරිම වෙන්නේ මෙතනින්. එහෙනම් ධාරාව උපරිම වෙලා අංශ කණුවකට පස්සේ තමයි වෝල්ටියතාව උපරිම වෙන්නේ. පැහැදිලිනේ? හරි. එතකොට මේ කියන්නේ තරංග රූප සටහන. තරංග රූප සටහන. එයාට අදාළව කලා රූප සටහන ගත්තාම ඔන්න බලන්න දහරාවට අංශ කණුවක් පසුගාමීව වෝල්ටියතාව උපරිම වෙනවා. දහරාවට අංශ කණුවක් පසුගාමීව කියන්නේ දහරාවට අංශ කණුවක් පෙරටුගාමීව කියන්නේ මේ පැත්තේ. පසුගාමීව කියන්නේ පිටිපස්සට. මෙන්න මේ පැත්තට VC කියලා දරුවනේ දාරිත්‍රකේ වෝල්ටියතාව උපරිම වෙනවා. මේ බලන්න දහරාවට අංශ කණුවක් පසුගාමීව වෝල්ටියතාව. දහරාවට අංශ කණුවක් පසුගාමීව වෝල්ටියතාව. පෙරටුගාමීව කියවන මොඩට පසුගාමීව කියපු නිසා යටට. පැහැදිලිද? හරි. එතකොට මම මෙතනදී මෙහෙම දෙයක් උත්තර කියනවා. අහන්න. හරි. මම මේක ඉස්සර ලියාගෙන ඉමු නේද? ලියමුක මෙහෙම. පරිලිව දාරිත්‍රකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීම කියලා ලියවා. අඳින්නක මේ සර්කිට් එකට ටක් ගාලා මෙයාව. මෙයාව අඳින්න කොට ටක් ගාලා. මෙයාව අඳින්න ටක් ගාලා. මෙයාව අඳගන්න. මෙයාව අඳින්න ටක් ගාලා. හරි. මේ ඇඳලි ඉවරයි. මේ ඇඳලි ඉවරයි. ඊට පස්සේ පොදේ එයා ඉදිරියෙන් ලියන්න දක්වන පැත්තේ මෙන්න මෙහෙම ලියන්න. මෙහෙම ලියන්න. දාරිත්‍රකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැනීමේදී දාරිත්‍රකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී දාරිත්‍රකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී දාරිත්‍රකයක් කරහා ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී ප්‍රත්‍යාවර්ත ධාරාවක් ගැලීමේදී ධාරාවට අංශක 90ක් පසුගාමීව ධාරාවට අංශක 90ක් පසුගාමීව ධාරාවට අංශ කණුවක් පසුගාමීව වෝල්ටියතාව උපරිම වේ. ධාරාවට අංශ කණුවක් පසුගාමීව වෝල්ටියතාව උපරිම වේ. පසුගාමීව වෝල්ටියතාව උපරිම වේ කියලා දාලා පුතේවා යටින් තරංග රූප සරණ කියලා මෙයක් කලා රූප සරණ කියලා මෙයක් අඳ ගන්න කොටක් ගාලා ඒ දෙන්න ඉවර කරන්න පට්පට් ගාලා ඔය අවස්ථාවේ ඉවර කරන්න බලන්න ටක් ගාලා ඉක්මනින් ඔය රූප සටහන් දෙක ඇඳලි වැඩ කරන්න බලන්න.
ඉක්මන් කරන්න. හරි, තම මේක නෝට් කරලා ඉන්නවද? තව නෝට් කරලා ඉන්නවද? නෑනේ. හරි, දැන් එනවා අපි කතා කරන්න පොත ඊළඟට. ඔය දාරිත්‍රකයක් කරා ප්‍රත්‍යාවර්ත ධාරාවක් යනකොට දාරිත්‍රකයක ධාරාව ගැලීමට දක්වන බාධාවක්, එයාට අපි නමක් කියනවා. එයාට අපි කියන නම තමයි පුතේ දාරිත්‍රක ප්‍රතිබාධනය. හරිද? දැන් ප්‍රතිරෝධකයක් හරහා ධාරාව ගැලීමට දක්වන බාධාවට අපි කියවනේ පුතේ ප්‍රේරක මේ සෝරි මේ මොකද ප්‍රේරකයක් හරහා ධාරාව ගැලීමට දක්වන බාධාවට නමක් කියවනේ අපි ප්‍රේරක ප්‍රතිපාදනය. ඒ වගේමයි දාරිත්‍රකයක් හරහා ධාරාව ගැලීමට දක්වන බාධාවට නමක් කියනවා දාරිත්‍රක ප්‍රතිපාදනය. එයා අපි අදහස් කරන්නේ XC කියන පදයෙන්. හරි, පුතා ලියන්න ඊළඟට දාරිත්‍රක ප්‍රතිපාදනය කියලා ලියන්න. දාරිත්‍රක ප්‍රතිපාදනය, දාරිත්‍රක ප්‍රතිපාදනය කියලා දාලා XC කියලා දාගන්න. දාරිත්‍රක ප්‍රතිපාදනය XC, දාරිත්‍රක ප්‍රතිපාදනය XC කියලා නම් කරගන්න. පළවෙනි එකට දාන්න XC කියලා. හරි, දාරිත්‍රක ප්‍රතිපාදනය XC. මේ දරුවෙක් කරන සෙක්සිද කියලා? සෙක්සි නෙමෙයි, XC XC සෙක්සි නෙමෙයි පොතේ, XC XC දාරිත්‍රක ප්‍රතිපාදනය XC. හරි, දැන් දාරිත්‍රක ප්‍රතිපාදනය ගත්තට පස්සේ හොඳට අහගන්න. දාරිත්‍රක ප්‍රතිපාදනය පැහැදිලි කරනවා පුතා XC සමානයි 1 යට 2ක් phi FC කියලා. හරිද? එතකොට 1 යට 2ක් phi F කියන්නේ ඔමීගා කිව්වොත් XC පදය අපිට 1 යට ඔමීගා C කියලා පැහැදිලි කරන්නට පුළුවන්. මෙතනදීත් අර කලින් වගේම XC කියන්නේ පොතේ දාරිත්‍රක ප්‍රතිපාදනය කියලා කියනවා. F කියන්නේ පොතේ සංඛ්‍යාතය කියලා කියනවා. C කියන්නේ ධාරණාව නැත්තම් ධාරිතාව කියනවා. ඔමීගා කියන්නේ කෝණික ප්‍රවේගය කියලා කියනවා. දාරිත්‍රක ප්‍රතිපාදනය මයින්නේ ඕම් වලින් මයි, සංඛ්‍යාපය හර්ට්ස් වලින් මනිනවා, ධාරණාව පැරට් වලින් මනිනවා, කෝණික ප්‍රවේගය තත්පරයට රේඩියන් වලින් මනිනවා. හරි, මේ ටික නෝට් කරගමු ටක් ගාලා. බලන්න මේ වලින් දාරිත්‍රක ප්‍රතිපාදනය කියලා දැම්මා. ලියන්න තිබෙන මේ වාක්‍ය ලියන්න. දාරිත්‍රකයක් හරහා ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ගලන විට
දාරිත්‍රකයක් හරහා ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ගලන විට දාරිත්‍රකයක් හරහා ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ගලන විට එහි දහරාව ගැලීමට දක්වන බහදාව එහි දහරාව ගැලීමට දක්වන බහදාව ඒ ධාරාව ගැලීමට දක්වන බහදාව ධාරාව ගැලීමට දක්වන බහදාව දාරිත්‍රක ප්‍රතිපාදනයයි දාරිත්‍රක ප්‍රතිපාදනයයි කියලා දාලා පුතේ ඔයාලා මෙන්න මේ දේ රැඩිය නෝට් කරගන්න. XC කියන්නේ 1 යට 2ක් 5FC. එහෙම නැත්නම් XC කියන්නේ 1 යට ඔමීගා C. කොට කරගන්න. 1 යට 2ක් 5FC. එහෙම නැත්නම් 1 යට ඔමීගා C. එකට ඔමීගා C. එකට ඔමීගා C. හරි. ඉවරනේ. රයිට්. ඊට පස්සේ ඉවරයි. හරි. ඊට පස්සේ යටි පද ටික හඳුනා ගන්න. XC කියන්නේ දාරිත්‍රක ප්‍රතිපාදනය. XC දාරිත්‍රක ප්‍රතිපාදනය. මනින්න ඕම් වලින් XC ධාරිත්‍ර ප්‍රතිපාදනය මනින්න ඕම් වලින් F සංඛ්‍යාතය මනින්න හර්ට්ස් වලින් F සංඛ්‍යාතය මනින්න හර්ට්ස් වලින් C ධාරණාව C කියන ධාරණාව ඇලිරක් ගන්න ධාරිතාව කියලා C කියන ධාරණාව ඇලිරක් ගහලා ලියන ධාරිතාව මනින්න ෆැරඩ් වලින් ඊළඟට ඔමීගා කෝණික ප්‍රවේගය ඔමීගා කියන්නේ කෝණික ප්‍රවේගය මනින්නේ තත්පරයට රේඩියන් වලින් හරි දැන් මම තව පැහැදිලි කිරීමක් කරනවා හොඳින් බලා ගන්නකො හරි මම දැන් කියන මෙහෙම දෙයක් පොතේ දැන් ඔය XC කියන්නේ 1 යට 2ක් 5FC නේ මම මෙයාව මෙන්න මේක නිසා XC කියන්නේ 1 යට මම මේ 2ක් 5C කියන කොටස එකට ගන්නවා 2ක් 5C කියන කොටස එකට අරගෙන 1 යට F කියන කොටස වෙනමම ගන්නවා හරිද right දැන් මේ හරය ගුණ වුණොත් මේක වෙනවනේ එතකොට ඇත්තටම පුතා මෙතන මට ලියන්න පුළුවන් මෙතනින් අදහස් වෙන්නේ මෙයා පුතේ හරියට y වගේ. මෙයා ගත්තාම අපිට ලියන්න පුළුවන් මේ මුළු සෙට් එක අපිට ලියන්න පුළුවන් m වගේ. මෙයා ලියන 1 යට x වගේ ආකාරයේ. ඔන්නම පද ටික අපිට ගන්න පුළුවන් නේ. මෙතනින් අදහසක් එන්නේ අපිට y සමාන m වාරයක් 1 යට x නේ. මේ මොකද්ද? වක්‍රයක ප්‍රස්ථාරයක්. ඔයාලට ලැබෙනවා x කියන්නේ F කියලා ගත්තොත් Y කියන්නේ XC කියලා ගත්තොත් පොතේ සංඛ්‍යාතයේ ඉදිරියේ දාරිත්‍රක ප්‍රතිපාදනයේ ප්‍රස්ථාරගත කරුවොත් ලැබෙන්නේ අපිට වක්‍රයක්. ඒ වක්‍රය මෙන්න මේ වගේ වක්‍රයක්. හරි මේක තමයි පොතේ වක්‍රය. හරි අපි ලියමු මෙන්න මේව. ලියන්න මේ ටිකෙන් පස්සේ ලියන්න පොතේ මෙන්න මේ ටික. XC සමානයි 1 යට 2ක් 5FC නිසා කියලා දාලා මේ සෙට් එක කොහොමම දාලා දරුවනේ සංඛ්‍යාතයට එරෙහිව දාරිත්‍රක ප්‍රතිපාදනය සඳහා ප්‍රස්ථාරය දරුවනේ ගන්න බලන්න ටක් ගාලා ඉක්පන් කරලා ගමු මේ ටිකක් කොහොමද නෝට් කරගන්න ඉක්පන් කරලා ගන්න බලන්න ඉක්පන් කරලා ගමු හරි කවිෂ දාලා දෙනවා සර් අද මරු ගණන් ටිකක් තිබ්බනම්
වඩාත් හොඳයි. ගණන් තේනවා බය වෙන්න එපා. අද ගණන් හදන්න අපිට කාලයක් නැහැ. අපි කොහොමත් ගණන් ටික හදනවා හෙට. දැන් මම අද පන්ති වරුණට පස්සේ වලට දානවා PDF set එකක් දානවා. ඔය සූත්‍ර ටික පාවිච්චි කරලා ගණන් ටික හදලා තියන්න. හරි මම papers keep එකක් දාන්නම්. හෙට මම ඒ paper ටික කතා කරනවා සහ අද දැන් අපි මේ කතා කළේ සම්බාධනයේ ප්‍රතිපාදනය ගැන විතරනේ. ප්‍රේරක ප්‍රතිපාදනය සහ දාරිත්‍රික ප්‍රතිපාදනය ගැන කතා කරේ. ඒ හා සම්බන්ධ ගණන් ටික එනවා සහ ඊට පස්සේ හෙට රෑ අපි කතා කරනවා සම්බාධනය. මේක ඊළඟ අදියරක් තියෙනවා. ඒකත් කතා කරනවා. ඒ සෙට් එක ගන්න ගණන් සෙට් එක මම දැන් අද දානවා. එතකොට ඔයාලා හෙට print out අරගෙන ලෑස්ති වෙන්න හෙට රෑට. හරි හෙට රෑට අපි දරුවනේ ආපහු ආයේ හෙට අපි හන්දෑ 8:00 ආයේ පටන් ගන්නවා class එක 8:00 ඉඳලා. හෙට අපි class එකේදී ওই දේවල් ගැන කතා කරනවා ගණන් ටික. ඒ වගේමයි හරි ඒක ලියා ගන්න මම ඊයතරතර කතා කරන්න. මේවල ලියන අතරතුර දැන් පොතේ මේ මෙනි මේකත් අතර මතක තියාගන්න. දැන් අදින් දැන් අද ඇවිල්ලා දරුවනේ 30 වෙනිදානේ ජූනි 30. හරි දැන් අද තව මේ දරුවනේ පැය කීපකින් අද දවසේ වැඩි වරුණාම ජූනි මාසෙ ඉවරයි. හෙට කියන්නේ ජූලි මාසෙ. ජූලි, අගෝස්තු, සැප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර් 25 exam තියෙනවා නම් අපිට පුංචි කාලය තියෙන්නේ. ඔන්න ඔය පුංචි කාලේ හරියට අපි දරුවනේ මැනේජ් කරගමු. 12 වසර 13 වසර සිලබස් එක තක්කෙටම අපි දරුවනේ ඉවර කරගමු. එතකොට ජුනි මාසෙ ඉඳලා පුතේ ඔයාලට සිලබස් එකේ අපි වැඩිපුර පාඩම් ටික අපි කතා කරනවා. විශේෂයෙන්ම මම ඔයාලට දරුවනේ ටියුට් සෙට් එක පාට මම දරුවනේ පෝස්ට් කරලා හරි කුරියර් කරලා හරි ඔයාලගේ ගෙදරට මම එවනවා. හරි එතකොට ටියුට් සෙට් එක ගත්තාම ඔයාලට ලස්සනට ඒ ටික ඉවර කරගෙන යන්න පුළුවන්. අර චලිතේ පාඩමේ මේ වීඩියෝ වල පොඩි සීන් එකක් වෙලා තිබුණා. අපි දැම්මට ඒක ඇවිල්ලා නැති ප්‍රශ්නක් තිබ්බා සමහර දරුවෝ කීප දෙනෙකුට. ඒ නිසා අපි හැමෝටම ආයේ චලිතේ පාඩමේ වීඩියෝ ටික අද හන්දෑවේ අපි දානවා. අද මම ඉවර කරනවා ඒක හෙටට කල් දාන්න. මේ මාසේ ඇතුළත ඉවර කරනවා. හෙට කියන අලුත් මාසයක් වෙන නිසා. එතකොට අද රෑම අපි වැඩි ඉවර කරනවා. චලිතේ පාඩමේ වීඩියෝ ටික දාලා ඉවර කරනවා. ඊට පස්සේ අපි දරුවනේ ලබන මාසේ ඉලෙක්ට්‍රිකල් ඔටෝමොබයිල් ප්‍රොඩක්ෂන් නම් අපි කතා කරා මම හිතන්නේ. එතකොට දරුවනේ ඉලෙක්ට්‍රිකල් සහ ඔටෝමොබයිල් පාඩම් දෙක සහ 13 වසරේ සහ 12 වසරේ තව සම්බන්ධ මිනුම් ඒකක කියන පාඩම 13 වසරේ තව අපි කතා කරන ප්‍රමිති පාඩමට අදාළ ඩොකියුමන්ට් සෙට් එකම ඔයාලට දරුවනේ මේ වෙනකොට ලැබෙවි. ඉස්සරහට අපි පිළිවෙලට දරුවනේ ඒ වැඩ ටික කරනවා. ලබන මාසෙදී දෙන පාඩම් ටික කරන පාඩම් ටික මොනවද කියලා මම group එකට දාන්නම් හෙට දවසේ තුලට. එතකොට දරුවනේ ඔයාලා ඒ අදාළ payment කරලා ඒ වැඩ ටික කරගන්න. එතකොට ජුනි මාසේ දරුවනේ ජූලි මාසේ ඔයාලට වැඩිපුර ඒකක ප්‍රමාණයක් කරනවා. වගේම පන්තිය discuss කරන papers ටික මම ඔයාලට PDF විදිහට බොහොම පිට දායි. මට ඒක ලේසි. ඒ අනුව ඔයාලා ඒවට set වෙන්න. ඒ වගේම සෙනසුරාදා රැ තියෙනවා දරුවනේ full paper class එක රැ 8:00 ඉඳලා පහුවදා දරුවනේ පාන්දර වෙනකම් පන්තිය තියෙනවා. ඒක පොඩි පන්තියක් නෙමෙයි, ටිකක් පත්ත ලොකු පන්තියක්. ඒක කට් කරගන්න එපා. ඒ වගේම ඊයේ කතා කරපු පාඩමේ ඒක ඊයේ කතා කරපු paper එකේ PDF ටික මම ඔයාලගේ group වලට දාලා තියෙනවා. 46 paper එක. ඒක PDF එක print out ගන්න. ඒ වගේම ඒ 46 paper එකේ video එක අපි අද රැ බොහෝ විට ඔයාලගේ group වලට අපි දානවා. මොකද වෙනකොට අපි upload එක දාලා තියෙන එක තව මම හිතන්නේ තව upload වෙලා නැති ප්‍රශ්නක් තියෙනවා කියලා කිව්වා. එතකොට ඒක link එක අපි group එකට දාන්න. ඒතර වැඩ ගොඩක් ඔන්න දැන් අපි ඉස්සරහට කරනවා. මම ආයෙ කියන්නම්. ජූලි මාසේ ඔටෝමොබයිල් ඉලෙක්ට්‍රිසිටි පාඩම් දෙකයි. ඒ වගේම සම්මත මිනුම් උපකරණ පාඩමයි ප්‍රමිති පාඩමයි පාඩම් හතරක් අපි ජූලි මාසේ කතා කරනවා. පැහැදිලිද? පාඩම් හතරක් ජූලි මාසේ ඔයාලට ඩොකියුමන්ට් එකේ කරේ ටියුට්ස් ටික දීලා ලෙසන් එක කම්ප්ලීට් කරනවා. හරිද? ඔන්න පළවෙනි දේ. ඊට පස්සේ ඒ පාඩම් වලට අදාළව පාස් පේපර්ස් වල ගණන් දක්වාම අපි දරුවනේ පන්ති තුල ඩිස්කස් කරනවා. හෙට මම ඔයාට දානවා, අද නතරය මම දානවා ඔයාට හෙටට අවශ්‍ය ප්‍රතිපාදන සම්පාදන ගණන් වල ඩොකියුමන්ට් සෙට් එක. ඒ ටික අපි හෙට කරනවා. ඊට අමතරව දරුවනේ අපි ඔය ඔයාලට කතා කරන හැම ඒකකයකම පාස් පේපර්ස් දක්වාම ගණන් ටික වෙන වෙනම පන්තිය සාකච්ඡා කරනවා. හරි එතකොට ඒවට අදාළ ડોකියුමන්ට් ඔයාලට මම වෙන වෙනම PDF කරලා දානවා group එකට. ඒක print out අරගෙන set වෙන්න වැඩවලට. පැහැදිලිද? හරි. ඉතින් ඔන්න ඔක තමයි අද දවසේ දරුවනේ කතා කරන්න තියෙන්නේ. ඒ නිසා ඒ කියන්නේ මම ඇත්තටම ඔයාලට PDF කරපු ડોකියුමන්ට් set එක දාන්නේ ඔයාගේ personal number එකට මම දාන්නේ. ඔයාගේ මමත් එක්ක contact වෙලා තියෙන number එකක් තියෙනවා. group එකට දාන්නේ PDF ටික. පෞද්ගලික ඔයාගේ ඔයාගේ account එකට මම දාන්නේ. හරි. ගැටලු ඔක්කොම මට කතා කරන්න. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි වැඩ ටික දරුවන අද කතා කරගෙන යන්න තියෙන්නේ. ගැටලු තියෙනවද? මේක කිවරයි මං හිතන්නේ ගැටලු තියෙනවද? රයිට්. සබ්ජෙක්ට් තුනම බැලන්ස් කරගන්න පුළුවන් දසෝ මේ දවස්වල ට්‍රයිට්. පොඩි මෙහෙමයි.
සබ්ජෙක්ට් තුනම දැන් එක විෂයකට විතරක් ඔයා ET ගැන බය වෙන්න එපා. හරි? ඔයාට ET ගැන බය වෙන්න දෙයක් නැහැ. ET වල දරුවනේ මම ලස්සනට ඔයාට ඒ අවශ්‍ය දේවල් ටික කරලා දෙන්නම්. ET වලට බය වෙන්න එපා. ET වලට ඒකක් දාමු. මම ඔයාගේ පිටිපස්සෙන් ඔයාට ශක්තියක් කියලා ඉන්නවා. අපි ඒ වැඩේ කරමු. මට ඒ වැඩේ කරන්න පුළුවන්. හැබැයි ඉතිරි විෂයන් දෙකක් ඔයා ලස්සනට බැලන්ස් කරගත්තොත්, මතක අපගිරියමක් ඇතුළේ වැඩ ටික කරොත් පුළුවන් කරගන්න. ඒ වගේම වැදගත්ම දේ අපේ මේ වෙනකොට අර ෆුල් පේපර් සීරීස් එක. ෆුල් පේපර් ක්ලාස් එක යනවා පොදේ පාඩම් 18ක් සෝරි මේ පේපර්ස් 18ක් තමයි අපේ ටාගට් එක. හරි, එතකොට දැන් එක පේපර් එකක් අපි ඉවරයි. එතකොට 47 පේපර් එක ඊළඟ සතියේ සාකච්ඡා කරන්න දෙනවා. 47 පේපර් එකත් මම ඔයාලගේ ගෲප් එකට දාන්නම්. ඔයා ඊට පස්සේ ඒක ප්‍රින්ට් අවුට් එකක් අරගෙන පැය 5ක වෙලාවක් වෙන් කරගෙන පේපර් එකට උත්තර ලියලා රෙඩි වෙන්න. ලියලා ඉවරලා සූදානම් කරගත්ත පේපර් එකක් අරගෙන ඊළඟ දවසේ සෙනසුරාදා රෑ 8:30ට එන්න. එතකොට පේපර් ක්ලාස් එකේ වැඩ ටිකට ඔයාට ඉදරින් එහාට සම්බන්ධ වෙන්න පුළුවන්. වැඩ ටික කරගෙන යන්න ඕලක් වෙන එකක් නැති වෙයි. හරි. හරි. එහෙනම් පොතේ මං හිතන්නේ අපිට මීට වඩා කතා කරන්න බද දවස් කාලයක් නැති වෙයි. කරුණු මොකුත් නැහැ මීට වඩා කතා කරන්න. හරි. එතකොට අපි අදට එහෙමනොත් මෙතනින් වැඩ ටික අපි අවර කරනවා. අවර කරලා අපි දරුවනේ හෙට මේ කතා කරපු තියරි කොටස් වලට අදාළ ගණන් ටික හෙට හැන්දෑවේ පන්ති ඉදිරිපස්සේ සාකච්ඡා කරනවා. ඒ කියන්නේ නැවතත් අපි එක හම්බ වෙනවා. හෙට අපි හම්බ වෙන්නේ නම් 8ට නෙමෙයි 8:30ට අපි හම්බ වෙන්නේ. 8:30 ඉඳලා 11:30 වෙනකම් අපි කාලය තියෙනවා. හෙට ගණන් හදන්න තියෙන නිසා අපි දරුවනේ කැල්කියුලේටර් පොත් අතේ තියාගෙනම ඔයාලා හැමෝම සෙට් වෙන්න අලුත් විදියට දරුවනේ වැඩ ටික කතා කරලා ඉවර කරන්න. හරි. එහෙනම් අදට මෙතනින් අපි වැඩ ටික ඉවර කරමුනේ. හෙට හන්දෑවේ 8:30ට නැවතත් හම්බ වෙනවා. ගණන් හදන්න බලාගෙන සෙට් වෙන්න. හරිද? අයෝන්.